රයිට් ආයිබෝන් දුවේ පුතේ මේ අපි අද එකතු වෙලා ඉන්නේ අපේ 7 වෙනි සෙමිනාර් එකත් එක්ක. ඉතින් අපි මේකෙදි කතා කරන්නේ සම්පූර්ණයෙන්ම බල සමතුලිතතාවය. බල සමතුලිතතාවය කියන කොටසෙන් මෙන්න මේ පාඩමෙන් 1982 ඉඳන් 2020 දක්වා හරි 2020 දක්වා කාලය තුල ඔයාගේ පාස් පේපර්ස් වල ඇවිල්ලා තියෙන MCQ සහ එසේ ප්‍රශ්න, ඒ කියන්නේ රචනා ප්‍රශ්න, බහුවර්ණ සහ රචනා ප්‍රශ්න ටික තමයි ඩිස්කස් කරන්න යන්නේ. එතකොට පුතේ එහෙනම් අපි මේකට මම මෙන්න මේ පේපර් සෙට් එක තමයි පාවිච්චි කරේ. මෙන්න මේක ඔයාට ඕනම සරසවියකින් ගන්න පුළුවන්. මේක රුපියල් 350ක් වගේ තමයි වෙන්නේ. මේකේ 10 එකයි 11 එකයි වෙනම තියෙනවා. මේකේ පුතේ ඔයාගේ පාස් පේපර්ස් වල ප්‍රශ්න ටික ඔක්කොම කැටගරයිස් කරලා තියෙනවා ඒ පාඩම් වලට අදාළව. ඒ කියන්නේ දැන් බලයේ පාඩමෙන් ආව ප්‍රශ්න මොනවද? දැන් මේ බල සමතුලිතතාවය පාඩමෙන් ආපු ප්‍රශ්න ටික 82 ඉඳන් 2020 දක්වා තිබ්බ බහුවර්ණ ටිකයි රචනා ටිකයි වෙන් කරලා තියෙනවා. හරි. ඉතින් අන්න ඒක තමයි පාවිච්චි කරන්නේ. ඒකේ මෙන්න මේ කොළ පාට පොත තමයි මෙන්න මේ කොළ පාට පොතේ තමයි මෙන්න මේ කොටස බල සමතුලිතතාවයට අදාළ කොටස් ටික වෙන් කරලා තියෙන්නේ. ඒකේ 10 වසරේ 2 කියලා තියෙන්නේ පොත නම් කරලා තියෙන්නේ. රයිට්. ඒතකොට ඒකේ පුතේ තියෙනවා බල සමතුලිතතාවයේ කොටසට අදාළව බහුවර්ණ ප්‍රශ්න තියෙනවා අපිට කතා කරන්න මෙතන 10ක්. ඒ වගේම රචනා ප්‍රශ්න දෙකක් තියෙනවා. රයිට්. ඉතින් ඒ ටික තමයි එහෙනම් ඩිස්කස් කරන්න යන්නේ. ඔයාලා මුලින්ම මේ ටිකට උත්තර ලියලා ඉවර වෙලා ඊට පස්සේ ඔයාලගේ අඩුපාඩු ටික හදා ගන්න. හරි. රයිට්. එහෙනම් බලන්න පුතේ පළවෙනි ප්‍රශ්නේ. මේක ඇවිල්ලා 1983 ආපු MCQ එකක්. 1983 ආපු MCQ එකක්. හරි. මෙන්න මෙහෙම තියෙනවා. T තුලාව මත B නම් වස්තුවක් තබා. පුතේ මෙන්න මෙහෙම රූප සටහන් දෙකක් ඔයාලට දීලා තියෙනවා. T කියලා තැටි තරාදියක් තියෙනවා මෙහෙම. හරි. T කියලා තැටි තරාදියක් තියෙනවා. මේ පළවෙනි රූපේ මම අඳින්නේ. T කියලා තැටි තරාදියක් තියෙනවා. මේක මත පුතේ මෙන්න මේ B කියන වස්තුවක් මෙහෙම තියෙනවා. මේක උඩ මෙහෙම තියලා හරි. T කියන තැටි තරාදිය මට මෙන්න මේ විදිහට B කියලා වස්තුවක් තියෙනවා මෙන්න මේ විදිහට. එතකොට මේක T කියන තැටි තරාදිය මේකේ පුතේ 1.5 කිලෝ කියලා තමයි සටහන් කරලා තියෙන්නේ. මේකේ පාඨාංකය. ඒ වගේම මේ වෙලාවේදී පුතේ දැන් S දුනු තරාදිය B ට සම. මෙහෙම පුතේ දුනු තරාදියක් තියෙනවනේ. දුනු තරාදිය දන්නවනේ. අන්නේ දුනු තරාදියකුත් මේ විදිහට සම්බන්ධ කරලා තියෙනවා මේ වෙලාවේ. හරි. දුනු තරාදියකුත් මෙහෙම එල්ලලා තියෙනවා මේ පළවෙනි රූප සටහනේ ඔහොම තමයි තියෙන්නේ. ඒක දුනු තරාදිය කොක්ක තියෙනවා කියලා හිතන්න. දැන් දුනු තරාදිය මෙහෙම එල්ලලා තියෙනවා දුනු තරාදිය කොක්කේ. ඒතර මෙතන පාඨාංකයක් පෙන්නනවලු මේ වෙලාවේ පුතේ. ඒක 0.5 කිලෝලු. හරි. මේකේ පෙන්නනවා 1.5 කිලෝ. මේකේ පෙන්නනවා 0.5 කිලෝ. හොඳයි පළවෙනි රූපේ දීලා තියෙන්නේ. හරි. ඒතර පුතේ මේ තියෙන්නේ S කියන දුනු තරාදිය. හරි. S කියන දුනු තරාදිය. ඊට පස්සේ මේ තියෙන පුතේ T කියන තැටි තරාදිය. මේ කියන්නේ B වස්තුව. හරි. ඔන්න ඔහොම තියෙනවා. දැන් අපෙන් කියනවා මෙන්න මෙහෙම. එකවෙනි රූපයේ දැන් මේකේ රූප දෙකක් තියෙනවා පුතේ. මේක තමයි පළවෙනි රූපේ. දෙවෙනි රූපේ තියෙනවා මෙන්න මෙහෙම. ඔය විදිහටම තැටි තරාදිය තියෙනවා පුතේ. මෙහෙම තියෙනවා. හරිද? B වස්තුව මෙහෙම තියෙනවා තැටි තරාදිය උඩ. හරිද? දුනු තරාදිය මෙන්න මෙහෙම සම්බන්ධ කරලා තියෙන්නේ මේ පැත්තට. හරිද? ඔන්න ඔහොම තමයි දුනු තරාදිය මෙතනින් සම්බන්ධ කරලා මෙතෙන්ට සම්බන්ධ කරලා මෙහෙම අදිනවා. මේ පැත්තට අදිනවා. F බලයක් තියෙනවා. මේකෙත් පුතේ මෙතන F බලයක් දීලා උඩට අදිනවා කියලා තමයි තියෙන්නේ. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. හරිද? රයිට්. ඔන්න ඔහොම තියෙනවා. අපිට දැන් අහනවා හරි මේ P කියන දුනු තරාදිය මේ B කියන වස්තුව මේ පුතේ S කියන මේ T කියන තැටි තරාදිය මේ S කියන දුනු තරාදිය මේක ඇවිල්ලා වස්තුව. දැන් අපින් අහන්නේ මෙහෙමයි හරි. පළවෙනි රූපයේ පරිදි F බලයකින් සිරස් හේදූ විට T වල සහ S වල පාඨාංක T වල පාඨාංකය උනේ කිලෝ 1.5යි. T වල පාඨාංකයේ විදිහට දිස්සුනේ කිලෝ 1.5යි. මෙතන කිලෝ 1.5යි. මෙන්න මේ තැටි තරාදියේ පාඨාංකය පළවෙනි රූපේ. ඊළඟට පුතේ මෙතන දිස්සුනේ කිලෝ මේ දුනු තරාදියේ පාඨාංකය නැත්තම් නිව්ටන් තුලාවනේ. දුනු තරාදිය නැත්තම් නිව්ටන් තුලාව අන්න ඒකේ පාඨාංකයේ විදිහට දිස්සුනේ 0.5යි. 0.5යි ඈ. ඒකේ පාඨාංක විදිහට අපිට දක්වන්න ලැබුණේ 0.5යි. පැහැදිලිද? හරි. 0.5යි. රයිට්. ඔන්න ඔය විදිහට තමයි ඒතර පාඨාංක දැක්ුනේ. හරි. ඔන්න ඔය විදිහට තමයි පාඨාංක දිස්සුනේ ඈ. රයිට්.
හරි ඊට පස්සේ කියන පුතේ දෙවෙනි රූපයේ මේ විදිහට තැටි තරාදිය මත මේ B කියන වස්තුව නොසෙල්ලව තබා මේ විදිහට දුනු තරාදිය පැත්තට අදිනවා. එතකොට T පාඨාංකය කුමක් වේද කියලා අහන්නේ. හරි. දැන් මම ඔයාලට කියලා දෙන්නම් මෙන්න මෙහෙම දේවල් ටිකක්. පුතේ මෙහෙමයි. දැන් ඇත්තටම මෙතනදි වෙන්නේ මෙයාගේ බර ක්‍රියාත්මක වෙනවනේ පල්ලෙහාට. මම මේ පළවෙනි රූපේ ගැන කියන්නේ. දැන් අපෙන් අහන්නේ මෙතනදි පාඨාංකය. මෙතනදි T වල පාඨාංකය කීයද කියලා අහන්නේ. දැන් පුතේ මෙතනදි වෙන්නේ මෙයාගේ බර ක්‍රියාත්මක වෙනවා පල්ලෙහාට. කීයද? අපි දන්නේ නැහැ. හරි බර ක්‍රියාත්මක වෙනවා පල්ලෙහාට කීයද කියලා දන්නේ නැහැ. හරිද? අපි හිතමු බර අපි දාමු එක mg කියලා. mg කියලා දාමු. හරිද? mg කියලා දාමු. එතකොට පුතේ යාගේ බර ওই විදිහට පල්ලෙහාට ක්‍රියාත්මක වෙනකොට පුතේ දැන් අපි දන්නවා මේ තැටිය මතනේ තියෙන්නේ. මේ තැටිය මතින් මෙයා මත ඇති කරන උඩට අභිලම්බ ප්‍රතික්‍රියා බලයක්. උඩට R එකක් එනවනේ. මොකද මේ තරාදි තැටිය දැන් අපි දන්නවා අපි පොළොව මත හිටගෙන ඉන්නකොට අපේ කකුල් මත අභිලම්බ ප්‍රතික්‍රියාවක් උඩට එනවා. අපි පොළොව මත වස්තුවක් තියලා තියෙනකොට ඒ වස්තුව ඒ පොළවෙන් වස්තුව මත අභිලම්බ ප්‍රතික්‍රියාවක් එනවා. ඒ වගේම පුතේ මෙතනත් ඒ දේ වෙනවා. මෙයාගේ බර පල්ලෙහාට ක්‍රියාත්මක වෙනකොට R එකක් මෙහෙම උඩට එනවා. R කියලා අභිලම්බ ප්‍රතික්‍රියාව මේ තැටියෙන් එනවා. අන්න ඒ R අගය තමයි පුතේ මේ කියවන අගය. R ගේ වටිනාකම තමයි මේ දැන් ඔයා හොඳට තේරුම් ගන්න ඕනේ මේක. එතකොට මෙතන තැටි තරාදියක් පුතේ එයාගේ පාඨාංකය. තැටි තරාදියක් එයාගේ පාඨාංකයේ විදිහට කියවන්නේ පුතේ මෙතන ඇති වෙන අභිලම්බ ප්‍රතික්‍රියාවේ වටිනාකම. හරිද? අභිලම්බ ප්‍රතික්‍රියාවේ වටිනාකම. හරි. එතකොට ඇත්තටම මෙතන මේකේ පාඨාංකය මේ තැටි තරාදියේ පාඨාංකය කිලෝ 1.5යි කියන්නේ මෙතන අභිලම්බ ප්‍රතික්‍රියාවේ වටිනාකමත් කිලෝ 1.5යි. ඒ කියන්නේ පුතේ නිව්ටන් 15යි. නිව්ටන් 15යි. කිලෝ 1.5 කියන්නේ නිව්ටන් 15යි. හරි. ඒ වගේම පුතේ ඔයා දන්නවද මේ තැටි තරාදියකින් මේ දුනු තරාදියක් මෙහෙම එල්ලලා තියෙනවනේ. දුනු තරාදියේ මේ වස්තුව මෙහෙම මේකේ යම් බරක් මෙයක් දරා ගන්නවා. ඒ කියන්නේ මෙතන මේ දුනු තරාදිය මෙතන තන්තුවේ ආතතියක් ඇති වෙනවා. තන්තුවේ ආතතියක් ඇති වෙනවා. දැන් මම ඔයාට කලිනුත් කියලා දීලා තියෙනවා. අපි කලින් කොටස් වල කතා කරද්දී දුනු තරාදියක් එයාගේ පාඨාංකයේ විදිහට කියවන්නේ මේ පල්ලෙහා කොක්කේ ආතතිය. පල්ලෙහා කොක්කේ ආතතිය. ඒ කියන්නේ පුතේ එහෙනම් මේ වෙලාවේ මේකේ පාඨාංකය අපිට දීලා තියෙනවා 0.5 කිලෝ කියලා. ඒ කියන්නේ මෙතන තන්තුවේ ආතතිය මේ වෙලාවේ කීයද? තන්තුවේ ආතතිය වෙලා තියෙන අනිවාර්යයෙන්ම 0.5 කිලෝ. ඒ කියන්නේ නිව්ටන් 5යි. ඒ කියන්නේ මෙතන ආතතිය තමයි මෙයා පාඨාංකයේ විදිහට රීඩ් කරන්නේ. මෙතන මේ තැටිය මත ඇතිවන අභිලම්බ ප්‍රතික්‍රියාවේ තැටියෙන් වස්තුව මත ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාවේ වටිනාකම තමයි මෙන්න මේ තැටි තරාදිය රීඩ් කරන්නේ. හරි. ඒතර මෙතන අභිලම්බ ප්‍රතික්‍රියාව දන්නවා. හරි. ඒතර පුතේ මේ දැන් මේක නිශ්චලයිනේ මේ පද්ධතිය. ඔන්න බලන්න මේක පැහැදිලි කරන ලස්සනට. මේක නිශ්චලයිනේ. එහෙනම් මේ වස්තුවත් නිශ්චලයිනේ. වස්තුව මත බල බලන්න මොනවද තියෙන්නේ කියලා. හොඳට බැලුවොත් ඔයාලට පේනවා. වස්තුව මත බල. වස්තුවේ පුතේ බර තියෙනවා පල්ලෙහාට. mg මම ඉස්සෙල්ලා මේ රූපේ මම මේ ඇඳපු විදිහටම අදින්න ඕන නම් දැන් මේ වස්තුවේ බර තියෙනවා පල්ලෙහාට. mg ඒක අපි දන්නේ නැහැ පුතේ කීයද කියලා. හරිද? ඒතකොට වස්තුවේ R එක තියෙනවා අභිලම්බ ප්‍රතික්‍රියාව තියෙනවා පුතේ උඩට. R එක තියෙනවා උඩට. ඊට අමතරව පුතේ ඔයාලට පේනවා මෙතන උඩට T බලය තියෙනවා මේ. උඩට තන්තුවේ ආතතියකුත් ක්‍රියාත්මක වෙනවා. ඒ උඩින් එල්ලලානේ තියෙන්නේ. තන්තුවේ ආතතියකුත් ක්‍රියාත්මක වෙනවා. හරිද? දැන් ඔයා පුතේ R ගේ වටිනාකම දන්නවා. මොකද R ගේ වටිනාකම කියන්නේ කිලෝ 1.5යි. දැන් ඔයා T ගේ වටිනාකම දන්නවා. T ගේ වටිනාකම කියන්නේ දුනු තරාදියේ පාඨාංකය 0.5යි. හරිද? දැන් ඔයාලට තේරෙනවද පුතේ මේ වස්තුව නිශ්චලයිනේ. පහළට බල 1යි උඩට බල 2ක් තියෙනවා. දැන් මේ වස්තුව නිශ්චල වෙන්න නම් ඔයාට තේරෙනවා උඩට තියෙන බල දෙකේ අගය පල්ලෙහාට තියෙන බල දෙකේ අගයට සමාන වෙන්න ඕනේ. එහෙනම් උඩට තියෙන බල දෙකේ අගය R ධන T. උඩට තියෙන බල දෙකේ අගය R ධන T. ඒක පුතේ පහළ මේක නිශ්චලයිනේ මේ පද්ධතිය. මේ වස්තුව කොහෙවත් යන්නේ නැහැ. ඔහොම නිශ්චලව තියෙනවා. එහෙනම් පුතේ ඒක සමාන වෙන්න ඕනේ මෙයාගේ වස්තුවේ මොකේද? වස්තුවේ බරට. වස්තුවේ බරට. දැන් පුතේ R කීයද? R කියන්නේ තැටිතරාදියේ පාඨාංකය. ඒ කියන්නේ තැටිතරාදිය කියවන්නේ තැටිතරාදියේ තැටිය මගින් වස්තුව මත ඇති කරන ප්‍රතික්‍රියාව තමයි යාගේ පාඨාංකය. ඒ කියන්නේ කිලෝ 1.5යි. කිලෝ 1.5 කියන්නේ නිව්ටන් 15යි. හරිද? නිව්ටන් වලින් ගන්න ඕනේ. T කියන්නේ මෙතන තන්තුවේ ආතතිය. ඒ කියන්නේ දුනු තරාදියේ පාඨාංකය 0.5යි. ඒ කියන්නේ පුතේ 10න් වැඩි කරාම නිව්ටන් 5යි. ඕක සමානයි mg ට. ඒ කියන්නේ පුතේ කීයද? නිව්ටන් 20යි. හරිද? ඒ කියන්නේ පුතේ මේ උඩ තිබිලා තියෙන වස්තුවේ බර නිව්ටන් 20යි. ඒ කියන්නේ කිලෝ 2යි. හරි? නිව්ටන් 20යි කිලෝ 2යි. ඒතකොට පුතේ ඒකේ බරෙන් කිලෝ 1.5ක් මෙයා දරා ගන්නවා. ඉතුරු 0.5 මෙයා දරා ගන්නවා. එතකොටනේ කිලෝ 2 හැදෙන්නේ.
එහෙමයි වෙලා තියෙන්නේ. හරි. ඒතර පුතේ ඇත්තටම මේ උඩ තියලා තියෙන B කියන වස්තුවේ බර V කියන වස්තුවේ බර නිව්ටන් 20යි. ඒ කියන්නේ පුතේ යාගේ ස්කන්ධය කිලෝ 2යි. හරි නිව්ටන් 20යි බර නිව්ටන් 20යි බර නිව්ටන් 20යි. ඒ කියන්නේ ස්කන්ධය කිලෝ 2යි. හරි ස්කන්ධය කිලෝ 2යි. ඊළඟට අපෙන් අහන්නේ මෙන්න මේ රූපේ T ගේ පාඨාංක B නොසෙල්වේ නම් T හි පාඨාංකය T කියන තැටිතරක් දැන් මෙහෙම මේ වස්තුව මෙහෙට අදිනවා. මෙහෙට අදින ඔන්න බලන්න දැන් කතාව ඈ. පුතේ මෙයාගේ බර එනවා පල්ලෙහාට mg. මෙයාගේ පුතේ අභිලම්බ ප්‍රතික්‍රියාව වෙනවා උඩට. හරි. දැන් මේක මෙහෙට අදිනකොට මෙතන ආතතිය ගොඩ නැගෙන්නේ මේ පැත්තට. හරි. ওই පැත්තට තමයි ගොඩ නැගෙන්නේ. දැන් බර මෙයාගේ දන්නවා කීයද කියලා. බර නිව්ටන් 20යි. හරිද? දැන් පුතේ ඔයාට තේරෙනවද? දැන් මේක මෙහෙම අදිනකොට සමහරලාට මේ තැටියේ ඝර්ෂණයක් ඇති. ඒ නිසා ඝර්ෂණ බලයක් මේ පැත්තට එනවා වෙන්න පුළුවන්. මොකද මෙහෙටනේ අදින්නේ. මේ දුනුතරාදියෙන් මේක අදින්නේ මෙහෙට. එතකොට එහෙම නෙමෙයි උඩට නෙමෙයි ඉස්සල්ලා වගේ නෙමෙයි උඩට නෙමෙයි මෙහෙට අදින්නේ. එතකොට පුතේ මෙහෙට අදිනකොට මේ තන්තුවේ ආතතියක් ආවා. ඒ කියන්නේ මෙතන ඝර්ෂණයක් තිබ්බොත් මෙතන යම් අගයක් රීඩ් වෙනවා. නැත්තම් මේක මෙහෙට ඇදිලා යයි. හැබැයි පුතේ උඩට තියෙන බල මේ වෙලාවේ උඩ පල්ලෙහාද මේ පැත්තට බලයක් යොදලා උඩට බලපෑමක්වත් පහළට බලපෑමක්වත් ඇති කරන්න බෑනේ. මොකද ඒක ඇවිල්ලා පුතේ සිරස. මේ යොදන බලය යොදලා තියෙන විදිහ ඔයාලට තේරෙනවද? තිරස. හරි. සිරසයි තිරසයි. පුතේ මේ විදිහට තිරස් බලවලට සිරස් බලවලට බලපෑම් කරන්න බෑනේ. හරිද? එතකොට ඔයාට තේරෙනවා එහෙනම් මේ වස්තුව උඩ යන්නෙත් නෑ. දැන් මෙහෙම ඇද්ද කියලා මෙයා උඩ යන්නෙත් පල්ලෙහා යන්නෙත් නෑනේ. මේ පැත්තට ඇද්ද කියලා මෙයා උඩ යන්නෙත් පල්ලෙහා යන්නෙත් නෑනේ. මෙයා උඩ යන්නෙත් නෑ පල්ලෙහා යන්නෙත් නෑ. එහෙනම් පුතේ ඔයාට තේරෙනවා උඩට තියෙන බල පහළට තියෙන බල වලට සමාන වෙන්න ඕනේ. දැන් මේ වෙලාවේ උඩට තියෙන්නේ R විතරයි. මේ වෙලාවේ පහළට තියෙන්නේ එකම බලය mg විතරයි. එහෙනම් පුතේ ඔයාලට තේරෙනවා ඔහොම පැත්තට ඇද්දොත් උඩට තියෙන බල පැත්තට ඇද්දොත් පැත්තට ඇදිලා යන්න පුළුවන්. පැත්තට ඇදිලා යන එක නෙමෙයි මම මේ කියන්නේ. උඩට තියෙන බල පහළට තියෙන බල වලට සමානයි. මොකද මේක උඩ මෙහෙට ඇද්ද කියලා උඩ යන්නේවත් පහළ යන්නේවත් නැති නිසා. හරි. එතකොට පුතේ එහෙනම් උඩට තියෙන බල පහළට තියෙන බල වලට සමානයි. ඒ කියන්නේ පුතේ මේ වෙලාවේ උඩට තියෙන්නේ R විතරයි. ඉස්සල්ලා වගේ නෙමෙයි. ඉස්සල්ලා උඩට R උත් තිබ්බා. R උත් තිබ්බා. T තිබ්බා. දැන් එහෙම නැහැ. දැන් උඩට තියෙන්නේ R විතරයි. පහළට තියෙන්නේ mg. ඒ දෙක සමාන වෙන්න ඕනේ. ඒ කියන්නේ පුතේ R ගයාගේ මේ වෙලාවේ කීයක් වෙනවද? නිව්ටන් 20යි. දැන් මම ඔයාට කිව්වා පුතේ මේ තැටිතරාදියක් පාඨාංකයේ විදිහට කියවන්නේ R ගේ වටිනාකම. තැටිතරාදියක් පාඨාංකයේ විදිහට කියවන්නේ ඒ තැටියෙන් ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාවේ වටිනාකම. එහෙනම් පුතේ මේ වෙලාවේ පාඨාංකය කීය වෙන්න ඕනේද? නිව්ටන් 20 වෙන්න ඕනේ. ඒ කියන්නේ කිලෝ 2යි. පාඨාංකය කිලෝ 2යි මේ වෙලාවේ. මෙයා පෙන්නන පාඨාංකය කිලෝ 2යි. එහෙනම් උත්තරේ පුතේ 1:3 කිලෝ 2යි. කිලෝ 2යි. අපෙන් අහන්නේ මේ වෙලාවේ තැටිතරාදිය නැත්තම් T වල පාඨාංකය. මේ වෙලාවේ තැටිතරාදියේ නැත්තම් T වල පාඨාංකය තමයි පුතේ මෙයාලා අපෙන් අහන්නේ. තැටිතරාදිය නැත්තම් T වල පාඨාංකය තමයි මෙයාලා අපෙන් අහන්නේ. ඒකට එහෙනම් උත්තරේ කිලෝ 2යි. කිලෝ 2යි. රයිට්. එතකොට ඒක හරි පළවෙනි ප්‍රශ්නේ. හොඳ ප්‍රශ්නයක් ඈ. ඊට පස්සේ පුතේ මම යනවා දෙවෙනි ප්‍රශ්නෙට. ප්‍රශ්නාංක 2. මේක ඇවිල්ලා 1984 ආව MCQ එකක්. අය බලමු. ප්‍රශ්නාංක 2 1984 ආව MCQ එකක් බල සමතුලිතතාවය කියන කොටසේ මෙන්න මෙහෙම පුතේ රූපයක් දීලා තියෙනවා. මුලින් රූපය අඳලා ඉන්නම්කෝ. ඔහොම තියෙනවා කප්පියක් දාලා තියෙනවා. මේ පැත්තෙන් එල්ලලා තියෙනවා පුතේ x කියලා කෙනෙක්. හරිද? එයාගේ වටිනාකම කිලෝ 1යි කියලා මෙහෙන් සටහන් කරලා තියෙනවා. ඊළඟට පුතේ මේ පැත්තෙන් එල්ලලා තියෙනවා මෙන්න මෙහෙම දුනුතරාදියක්. හරිද? දුනුතරාදියේ කොක්ක තියෙනවා පුතේ මෙන්න මෙහෙම. කොක්කේ එල්ලලා තියෙනවා තව ස්කන්ධයක් යම් ස්කන්ධයක්. ඔන්නෝම රූපයක් තමයි දීලා තියෙන්නේ. පුතේ මේ දුනුතරාදියේ පාඨාංග දුනුතරාදියට බරක් තියෙනවා. එයාගේ බර දීලා තියෙනවා පුතේ 0.2 කිලෝ කියලා. හරිද? ඊළඟට මේ එල්ලලා තියෙන බරේ වටිනාකම දීලා තියෙනවා පුතේ 0.8 කිලෝ කියලා. හරිද? එතකොට පුතේ ඔන්න ඔය විදිහට තමයි අපිට දීලා තියෙන්නේ. මේ එල්ලලා තියෙන එකට y කියලා නම් කරලා තියෙනවා. එල්ලලා තියෙන ස්කන්ධය.
මේ දුනුතරාදිය නම දාලා තියෙනවා මෙයාලා B කියලා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ රූප සටහන දීලා තියෙන්නේ. හරිද? දැන් කියනවා සුමට කප්පියක්. මේ කප්පිය සුමටයි. ඒ කියන්නේ මෙහෙම තන්තුව යනවනේ. තන්තුව මත ඝර්ෂණයක් ඇති වෙන්නේ නැහැ. හරිද? ඒක මාර වැදගත්. පැහැදිලිව කියලා තියෙනවා කප්පිය සුමටයි. කප්පිය සුමටයි කියන එකේ තේරුම පුතේ ඝර්ෂණයක් ඇති වෙන්නේ නැහැ කියන එක. කප්පිය සුමටයිලු. හරිද? සුමට කප්පියක් උඩින් සැහැල්ලු නොයදෙන තන්තුවක්. මේ යවලා තියෙන තන්තුව පුතේ මේක හරහා යවලා තියෙන තන්තුව රබර් පටි සැහැල්ලු නොයදෙන තන්තුවක්. සැහැල්ලු කියන්නේ මේ යවලා තියෙන තන්තුව ගැන මෙයාලා ප්‍රකාශයක් දීලා තියෙනවා. මේක සැහැල්ලුයිලු. සැහැල්ලුයි කියන්නේ මේ තන්තුවට බරක් නැහැ. තන්තුවට ස්කන්ධයක් නැහැ. ඒ වගේම පුතේ මෙයා නොයදෙන සුළු. ඒ කියන්නේ රබර් පටි වගේ ඇදෙන්නේ නැහැ. නොයදෙන සුළු. ඒ කියන්නේ රබර් පටි වගේ ඇදෙන්නේ නැහැ. සැහැල්ලුයි ඒ වගේම නොයදෙන සුළු කියන්නේ රබර් පටි වගේ ඇදෙන්නේ නැති තන්තුවක්ලු. හරි. ඒ කියන්නේ හයිය තන්තුවක් ඇදෙන්නේ නැහැ රබර් පටි වගේ. හරිද? එහි එක් කෙලවරකට කිලෝ 1ක ස්කන්ධයක් එල්ලලා තියෙනවා. හරි පුතේ. ඒතකොට මෙතන කිලෝ 1ක ස්කන්ධයක් මේ දුනුතරාදිය B කිලෝ 1ක ස්කන්ධයක් එල්ලලා තිනවා කියන්නේ මෙතන මෙයා පැත්තෙන් බර ක්‍රියාත්මක වෙනවා. මෙයාගේ බර කීයක් ක්‍රියාත්මක වෙනවද? කිලෝ 1 වැඩි කරන්න නිව්ටන් කරන්න 10න්. ඒතකොට මෙතන නිව්ටන් 10ක බරක් මේ පැත්තේ ක්‍රියාත්මක වෙනවා. කීයද? නිව්ටන් 10ක බරක් මේ පැත්තේ ක්‍රියාත්මක වෙනවා. හරිද? ඊට පස්සේ x ලෝහ කුට්ටියද අනෙක් කෙලවරේ ස්කන්ධේ 0.2ක් අනිත් පැත්තේ ස්කන්ධේ 0.2ක් වෙච්ච දුනුතරාදියක් B ද සම්බන්ධ කර ඇත. දුනුතරාදිය පහළ කෙරවලට. හරි. ඒතකොට දුනුතරාදියේ බර මෙතනින් පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා කීයක්ද? දුනුතරාදියේ බර පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා 0.2යි කියන්නේ පුතේ. ඕක 10න් වැඩි කරාම නිව්ටන් 2යි. ඒ වගේම දුනුතරාදිය මත එල්ලලා තියෙන වස්තුවක එක 0.8යි. ඒ කියන්නේ පුතේ ඒකේ බර එතකොට ක්‍රියාත්මක වෙනවා පල්ලෙහාට කීයක්ද? ඒකේ බර ක්‍රියාත්මක වෙනවා පල්ලෙහාට කීයක්ද? 0.8යි කියන්නේ 10න් වැඩි කරාම නිව්ටන් 8යි. ඔන්න ඔය විදිහට එනවා. හරි. රයිට් සම්බන්ධ කර ඇත. 0.8ක් වූ y කියන ගල් කැටයක්. මේ ගල් කැටයක්. හරි. අහනවා දුනුතරාදියේ පාඨාංකය. දැන් පුතේ මම මෙහෙම ලස්සනට කියලා දෙන්නම්. ඔයා දැන් මේ පද්ධතිය නිශ්චලයි. ඇයි මම මේ පද්ධතිය නිශ්චලයි කියන්නේ? ඇයි ඉතින් පුතේ මෙහෙට නිව්ටන් 10යි. මෙහෙටත් 10යි. මෙහෙට කොහෙද 10ක්? මෙහෙට 10 හරි. මෙහෙට 10ක් තියෙනවනේ මේ පැත්තට. මේ පැත්තට 10ක් තියෙනවද? ඔව්නේ මේ 2යි 8යි 10යි. එතකොට දෙපැත්තටම නිව්ටන් 10 10 එන හින්දා අපිට මේක නිශ්චලයි කියලා හිතන්න පුළුවන්. දෙපැත්තටම නිව්ටන් 10 10 එන හින්දා අපිට මේක කොහොමයි කියලා පුතේ නිශ්චලයි කියලා හිතන්න පුළුවන්. පැහැදිලිද? හරි. එතකොට දැන් මේ පැත්තට නිව්ටන් 10 මේ පැත්තට 2යි 8යි 10යි. නිශ්චලයි කියලා ගන්නවා. හරි. එතකොට පුතේ දැන් අපි තේරුම් ගන්නවා. හරි. එහෙනම් ඔයා දන්නවා දැන් මම මේකේ නිශ්චලතාවය ගැන වට කියලා දෙනවා. මෙයා නිශ්චලයි නේද? දැන් මේ පද්ධතිය නිශ්චලයි කියන්නේ දැන් මෙහි පැත්තට 10යි මේ පැත්තට 10යි කියලා හිතලා ඔයා කියනවා මේ පද්ධතිය නිශ්චලයි සර් කියලා. හරි. දැන් මේකේ ධානෙත් කියලා ඇති ඔක නිශ්චලයි කියලා. හරිද? දැන් ඕක නිශ්චල නම් පුතේ දැන් ඔයා හිතන්න ඕන විදිහ මම කියන්න හදන්නේ. ඕක නිශ්චල නම්. හරිද? දැන් ඔය පද්ධතිය නිශ්චල නම් කිලෝ 1 වස්තුව ගැන හිතන්න. ඔබ කිලෝ 1 වස්තුව ගැන හිතන්න. හරි. එතකොට මේ වස්තුව නිශ්චල නම් පල්ලෙහාට නිව්ටන් 10 නම් උඩට නිව්ටන් කීයක් තියෙන්න ඕනද? 10ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ පුතේ මේ තන්තුවේ ආතතිය නිව්ටන් 10යි. දැන් මේ පල්ලෙහාට 10යි ඒ වගේම උඩට තියෙනවා කීයද පුතේ 10ක්. එතකොට නිශ්චලයි. එහෙනම් මේ තන්තුවේ ආතතිය කවුරු රැහුවනම් මෙන්න මේ තන්තුවේ ආතතිය කවුරු රැහුවනම් කීයද පුතේ? මේ තන්තුව පුරාම ආතතිය නිව්ටන් 10යි. හරිද? අපි හිතුවේ මේ වස්තුවේ නිශ්චලතාවය ගැන. පද්ධතියම නිශ්චල නම් මෙයා නිශ්චලයි මෙයා නිශ්චලයි මෙයා නිශ්චලයි කියන මුළු පද්ධතියම නිශ්චලයි. කොහෙවත් ගමන් කරන්නේ නැහැ. මෙහෙට යන්නේවක්වත් මෙහෙට එන්නේවක්වත් නැහැ. මොකද මේ පැත්තට නිව්ටන් 10යි මේ පැත්තට නිව්ටන් 10 නිසා. දැන් මෙයාගේ නිශ්චලතාවය ගැන හිතුවාම අපිට තේරෙනවා පල්ලෙහාට නිව්ටන් 10යි කියලා කියන්නේ අනිවාර්යෙන් උඩට නිව්ටන් 10ක් තියෙන්න ඕනේ. එතකොට තමයි මෙයා නිශ්චල වෙන්න පුළුවන්. එහෙනම් පුතේ එතකොට අනිවාර්යෙන් මේ තන්තුවේ ආතතිය උඩට 10 වෙන්න ඕනේ. හරි. එහෙනම් මේ තන්තුව පුරාම අපි දන්නවා එකම තන්තුවේ නම් එකම ආතතිය තියෙන්නේ. එකම තන්තුවේ නම් තන්තුව පුරාම එකම ආතතිය. එහෙනම් මෙතනින් පටන් ගත්තාම මේ කොහේ තැනක මේ තන්තුවේ කොහේ තැනක බැලුවත් නිව්ටන් 10ක ආතතියක් මේ වෙලාවේ තියෙනවා. හරි. ඊළඟ පුතේ මම මේ වස්තුව ගැන හිතනවා. දැන් ඔයාලට තේරෙනවා පුතේ මෙයා නිශ්චලයි නේද? මෙයා නිශ්චලයි. පල්ලෙහාට නිව්ටන් 8ක් තියෙනවා. එහෙනම් පුතේ උඩට කීයක් තියෙන්න ඕනද කියලා ඔයා කියන්නේ. මේ පල්ලෙහාට නිව්ටන් 8යි නම් මෙයාගේ උඩට අනිවාර්යෙන් නිව්ටන් 8ක් තියෙන්න ඕනේ. එතකොට තමයි මෙයා පොත පහළට 8යි නම් උඩට 8 වුණොත් තමයි නිශ්චල වෙන්නේ. එහෙනම් පුතේ මෙතන තන්තුවේ ආත මේ තන්තුවේ ආතිය නිව්ටන් 10යි. ඒක වෙන කතාවක්. මේ තන්තුවේ ආතිය නිව්ටන් 8යි. ඒ අපි මෙයාගේ නිශ්චලතාවය ගැන හිතලා ගත්තේ. හරිද? එයාගේ නිශ්චලතාවය ගැන හිතලා ගත්තේ. එතකොට පුතේ අපි ඉගෙන ගත්තා මොකද්ද පුතේ දුනුතරාදියක පාඨාංකය කියන්නේ?
දුනු නැත්නම් නිව්ටන් තුලාව කියලා කියන්න පුළුවන්. දුනු තරාදිය එහෙම නැත්නම් අපි ඔකට කියනවා මොකද්ද? නිව්ටන් තුලාව. හරි. මොකද්ද පුතේ දුනු තරාදියක නැත්නම් නිව්ටන් තුලාවක පාඨාංගය කියලා කියන්නේ? දුනු තරාදියක නැත්නම් නිව්ටන් තුලාවක දුනු තරාදියක එහෙම නැත්නම් නිව්ටන් තුලාවක පාඨාංකය කියලා කියන්නේ මොකද්ද පුතේ? මෙන්න මේ එයාගේ කොක්ක මත ඇතිවන ආතතිය. එයාගේ කොක්ක මත ඇතිවන ආතතිය කියලා කියන්නේ මෙන්න මෙයාගේ මේ වෙලාවේ ඒ කියන්නේ නිව්ටන් 8යි. හරිද? එහෙනම් මේ වෙලාවේ මෙයාගේ පාඨාංකය කීයද පුතේ? නිව්ටන් 8යි. හරි. නිව්ටන් 8යි. පාඨාංකය නිව්ටන් 8යි. කිලෝ වලට හැදුවොත් 10න් බෙදන්න 0.8 කිලෝ. හරි 10න් බෙදුවාම 0.8 කිලෝ. හරි. දැන් ඔයාලා නිකමට හිතෙනවද? හරි. මෙයා නිශ්චලයි වගේම මෙයා නිශ්චලතාවය ගැනනේ හිතුවේ අපි. මෙයා නිශ්චල වෙයිද කියලා අපි නිකන් ඕනනම් චෙක් කරලා බලමු. ඕන්න බලන්න. ඔය දුනු තරාදී මම පැත්තකින් වාට වෙනම ඇඳලා එයා නිශ්චල වෙන විදිහ කියලා දෙනවා දැන් ඔයාලට. හරිද? ඔන්න පුතේ දුනු තරාදියේ තියෙනවා. ඔන්න පුතේ මේකේ කොක්ක තියෙනවා. ඔන්න බලන්න හිතන විදිය. දැන් පුතේ මෙන්න බලන්න. මේ දුනු තරාදියේ උඩට නිව්ටන් 10ක මේ තන්තුවේ ආතතිය තියෙන උඩට 10යි. හරි. උඩට නිව්ටන් 10යි. හරිද? ඊළඟට පුතේ මේ බලන්න කොක්ක ගැන හිතුවොත් කොක්ක පල්ලෙහාට ආතතිය ක්‍රියාත්මක කරනවා නිව්ටන් 8ක්. හරි කොක්ක පල්ලෙහාට ඇදෙනවා නිව්ටන් 8කින්. හරිද? ඒ වගේම පුතේ තව බලයක් තියෙනවා මේ දුනු තරාදියේ බර පල්ලෙහාට. නිව්ටන් කීයද? 2යි. ඉතින් දැන් බලන්නකෝ. උඩට 10යි පහළට 8යි 2යි 10යි. උඩට 10යි පහළට 10යි දුනු තරාදියත් නිශ්චලයි. හරි පැහැදිලි නේද? උඩට 10යි පල්ලෙහාට කොක්ක මත ඇදෙනවා නිව්ටන් 8ක්. ඒ වගේම දුනු තරාදියේ බර පල්ලෙහාට නිව්ටන් 2ක් තියෙනවා. ඒතර පුතේ පල්ලෙහාට 10යි උඩට 10යි දුනු තරාදියත් නිශ්චලයි. දැන් අපිට ඒව නෙමෙයි මෙතනදී අහන්නේ මම නිකන් කියලා දුන්නේ. මෙතනදී අහන්නේ පුතේ අපේ මෙන්න මේ දුනු තරාදියේ පාඨාංකය. ඔබ මතක තියාගන්න දුනු තරාදියක පාඨාංකය කියන්නේ එයාගේ කොක්ක පල්ලෙහාට ඇදෙන තන්තුවේ ආතතිය. හරි. ඒ කියන්නේ මෙන්න මෙතන ආතතිය. ඒකට මේ වස්තුව ගැන හිතුවා නම් ඇති. මොකද මේ පද්ධතියම නිශ්චලයි නම් මෙයත් නිශ්චලයි, මෙයත් නිශ්චලයි, මෙයත් නිශ්චලයි. එහෙනම් පුතේ මෙයා ගැන හිතුවා නම් පල්ලෙහාට නිව්ටන් 8ක් තියෙනවා නම් එයා නිශ්චල වෙන්න නම් උඩටත් නිව්ටන් 8ක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේ තන්තුවේ ආතතිය නිව්ටන් 8යි. ඒ කියන්නේ කොක්ක පල්ලෙහාට ඇදෙන්නේ නිව්ටන් 8ක බලයකින්. ඒ කියන්නේ මෙයාගේ පාඨාංකය නිව්ටන් 8යි. නිව්ටන් 8යි. හරි. ඒ කියන්නේ 0.8 කිලෝ. උත්තරේ 2. උත්තරේ 2. උත්තරේ 2. උත්තරේ 2. හරි. ඊළඟ පුතේ අපිට මෙන්න මෙහෙම රූප සටහනක් දීලා තියෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ කතා කරන්නේ. ප්‍රශ්න අංක 3. එදදාස් 985 හරි මෙන්න මෙහෙම රූප සටහනක් දීලා තියෙනවා. බර F1 වූ ලෝහ ගෝලයක් තිරස් මේසයක් මත තබා තියෙනවා. මෙන්න මෙහෙම පුතේ තිරස් මේසයක් තියෙනවා කියලා හිතන්නකෝ. මේක මත බර මේ බර එයාගේ ගුරුත්ව කේන්ද්‍රයෙන් ක්‍රියාත්මක වෙන්නේ. බර F1 වෙච්ච හරි බර F1 වෙච්ච ලෝහ ගෝලයක් සුමට මේසයක් මත මේ මේසේ පුතේ සුමටයි. සුමටයි කියන්නේ ඝර්ෂණයක් ක්‍රියාත්මක බැරිලක මෙයා මෙහෙට ගියන්න යන්න හැදුවොත් ඝර්ෂණ ක්‍රියාත්මක වෙන්නේ නැහැ. හරි. සුමට මේසයක් මත සුමට තිරස් මේසයක් මත ෆ්ලැට් මේසයක් මත තබා ඇති විට ක්‍රියා කරන බල දෙකක් F2 සහ F3 මගින් පෙන්වා ඇත. පුතේ මෙන්න මේ මෙතනින් එතකොට මොකද දන්නද වෙන්නේ? මේ වස්තුව මගින් මෙයා මත ඇති කරන බලයක් මෙයාගේ බරින්දා බරක් තියෙන හින්දා මෙන්න මෙහෙම බලයක් ඇති කරනවා F3 කියලා පල්ලෙහාට. ඒතර පුතේ ඒ හා සමාන බලයක් මේසේ මගින් මෙයා මත අපි අභිලම්බ ප්‍රතික්‍රියාව කියන්නේ. මේසේ මගින් දැන් මෙහෙමයි වෙන්නේ වස්තුවේ බරක් තියෙන හින්දා ඒ බර නිසා මේසේ මත ඇති කරනවා මෙන්න මේ F3 කියලා බලයක්. ඒතර මේසේ මගින් මොකද කරන්නේ? වස්තුව මත නොපෙරලා ආපස්සට ඇති කරනවා පුතේ අභිලම්බ ප්‍රතික්‍රියාව R කියලා කියන්නේ. නමුත් මෙයාලා මෙතන මේක නම් කරලා තියෙන්නේ F2 කියලා. හරිද? F2 කියලා. දැන් අපෙන් අහනවා මේවා අතරින් නිව්ටන්ගේ දැන් අපිට A ප්‍රකාශය දීලා තියෙනවා මෙහෙම. F1 සමානයිලු F2ට. B ප්‍රකාශය දීලා තියෙනවා අපිට F1 සමානයිලු F3ට. C ප්‍රකාශය අපිට දීලා තියෙනවා F2 සමානයිලු F3ට. හරි?
මේවා අතරින් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුකූල වෙන්නේ. මොකද්ද පුතේ නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියන්නේ? නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියන්නේ සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූත් ප්‍රතික්‍රියාවක් ඇත කියන එකනේ. නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියන්නේ සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූත් ප්‍රතික්‍රියාවක් ඇත. එතකොට පුතේ හොඳට තේරුම් ගන්න ක්‍රියාව ප්‍රතික්‍රියාව. අපි මෙහෙම හිතන්නකෝ. දැන් මම මෙහෙම මගේ අත පාවිච්චි කරලා මෙහෙම බිත්තිය තල්ලු කරනවා කියලා. බිත්තිය තල්ලු කරනවා. බිත්තිය තල්ලු කරනකොට එතන පුතේ ක්‍රියාව ප්‍රතික්‍රියාව ඇති වෙනවනේ. අත විසින් බිත්තිය මත යොදන බලයේ ක්‍රියාව හරිද? බිත්තිය විසින් මගේ අත මත ආපස්සට යොදන බලයේ ප්‍රතික්‍රියාව. හරි. එතකොට පුතේ අපි ඔය ක්‍රියාව හා ප්‍රතික්‍රියාව කියන බල දෙක ක්‍රියාව හා දැන් ඕකනේ නිව්ටන්ගේ තුන්වෙනි නියමය කියන්නේ සෑම ක්‍රියාවකටම විශාලත්වයෙන් සමාන වූත් දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වූත් මේ ක්‍රියාවයි ප්‍රතික්‍රියාවයි විශාලත්වයෙන් අගේ සමානයි. මේ නිව්ටන් 10ක් නම් මම බිත්තිය තද කරලා තියෙන්නේ. බිත්තිය මගින් අත මත යොදලා තියෙන්නේ තාපස්සට නිව්ටන් 10යි. හරි. ඒ තමයි ක්‍රියාව ප්‍රතික්‍රියාව. විශාලත්වයෙන් සමානයි දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. එකම ලක්ෂයකදී ක්‍රියා කරනවා. මේ එකම ලක්ෂයකදී ක්‍රියා කරනවා. හරි. විශාලත්වයෙන් සමාන දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි එකම ලක්ෂයකදී ක්‍රියා කරනවා. හරි. එතකොට පුතේ මෙතන එහෙම බල දෙකක් තියෙන්නේ මොන දෙකද? මේ දෙක විතරයි. හරි. විශාලත්වයෙන් මේ දෙක සමානයි. මොකද මෙයා මේ වස්තුව මගින් මේසය මත ඇති කරනවා ක්‍රියාව, මේසය මගින් වස්තුව මත ඇති කරනවා ප්‍රතික්‍රියාව. ඒතර විශාලත්වයෙන් සමානයි, දිශාවෙන් ප්‍රතිවිරුද්ධයි. හරි. එකම ලක්ෂයකදී ක්‍රියා කරනවා. එතකොට පුතේ නිව්ටන්ගේ තුන්වෙනි නියමයට මෙතන මැච් වෙන්නේ කොයි දෙන්න විතරද? F2 සමානයි F3 කියන එක මෙන්න මේක විතරයි. හරි. C ප්‍රකාශය විතරයි මෙතන නිවැරදි වෙන්නේ. එතකොට පුතේ මේවා අතරින් නිව්ටන්ගේ මොකද පුතේ අනිවාර්යයෙන්ම විශාලත්වයෙන් සමාන වෙලා විතරක් මදි. දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙලා විතරක් මදි. එකම ලක්ෂයකදී ක්‍රියාත්මක වෙන්නත් ඕනේ. හරි. එතකොට තමයි මේක ක්‍රියාව ප්‍රතික්‍රියාව වෙන්නේ. එකම ලක්ෂයකදී ක්‍රියා දැන් විශාලත්වයෙන් සමාන වෙලත් මදි. දිශාවෙන් ප්‍රතිවිරුද්ධ වෙලත් මදි. එකම ලක්ෂයකදී පුතේ ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. එකම ලක්ෂයකදී ප්‍රතිවිරුද්ධ අතට ක්‍රියා කරන්න ඕනේ. එතකොට තමයි පුතේ ඒක හරියටම ප්‍රතික්‍රියාව සහ ප්‍රතික්‍රියාව වෙන්නේ. හරි. එහෙනම් පුතේ එහෙනම් මෙතන එතකොට ඒ අතරින් නිව්ටන්ගේ තුන්වෙනි නියමයට අනුකූලව ගැලපෙන්නේ F2 සහ F3 කියන දෙන්න. F2 සමානයි F3 එක තමයි ගැලපෙන්නේ පුතේ. උත්තරේ ගන්න C පමණි 3ට 3. 3ට 3. C පමණි 3ට 3. 3ට 3. ඊට පස්සේ අපි යනවා පුතේ හතරවෙනි MCQ එක. හතර මේක ඇවිල්ලා 1992 මෙන්න මෙහෙම තියෙනවා. එක්තරා පින්තූරයක් තන්තු 3ක් එකිනෙකින් තන්තු එකකින් හෝ දෙකකින් එල්ලා තිබිය හැකි ආකාර 4ක් පහත රූපවල දැක්වේ. තන්තුවේ හෝ තන්තුවල ආතතිය අඩුවෙන්ම පවතින්නේ කුමන රූපයේද කියලා අහනවා. හරි. දැන් පළවෙනි රූපේ දිහා තියෙනවා පුතේ මෙන්න මෙහෙම. පින්තූරේ එක තන්තුවකින් මෙහෙම එල්ලලා තියෙනවා. හරිද? එල්ලලා තියෙනවා. ඒතර පුතේ දැන් මේ වෙලාවේ ආතතිය T1 කියලා දෙනවා. මේ වෙලාවේ ආතතිය T1 කියලා දෙනවා. දැන් පුතේ මේ වෙලාවේ හරියටම අපි තේරුම් ගන්න ඕනේ මෙයා පින්තූරේ බාර mg නම් අපි හිතමු mg නිව්ටන් 100යි කියලා. හරිද? නිව්ටන් 100යි කියලා හිතමුකෝ. එතකොට පුතේ මේ වෙලාවේ තන්තුවේ නිශ්චලයිනේ. පල්ලෙහාට 100 නම් උඩට 100යි. එහෙනම් මේ වෙලාවේ තන්තුවේ ආතතියත් නිව්ටන් 100ම තමයි. නිව්ටන් 100ම තමයි. ඒක තමයි පළවෙනි රූපේ තියෙන්නේ. හරිද? ඊට පස්සේ පුතේ හතරවෙනි රූපේ තියෙනවා මෙහෙම. පින්තූර එල්ලලා තියෙනවා හරියටම මෙන්න මේ විදිහට. දෙපැත්තෙන් ලනු කෑලි දෙකක් දාලා එල්ලලා තියෙනවා. ඒතර පුතේ පල්ලෙහාට අපි දන්නවා නිව්ටන් 100 නම් මෙතන තන්තුවේ ආතතිය ක්‍රියාත්මක වෙන ඔන්න ඔය විදිහට. එතකොට පුතේ දැන් පල්ලෙහාට 100 නම් උඩටත් 100 වෙන්න එපා. හැබැයි තන්තු දෙකක් තියෙනවා. එතකොට පුතේ මෙතෙන්ට නිව්ටන් 50යි ආතතිය අපි කියලා හිතමු. මෙතෙන්ට නිව්ටන් 50යි මේ වෙලාවේ. නිව්ටන් 50යි විදිහට එනවා. හරි. නිව්ටන් 50යි විදිහට ඔන්න ඔය විදිහට මේ වෙලාවේ ආතතිය එනවා. හරිද? දැන් දෙවෙනි රූපේ දීලා තියෙනවා පුතේ. එතකොට දැන් අපෙන් අහන්නේ මේ පින්තූර එල්ලලා තියෙද්දි තන්තු වල ආතතිය අඩුම වෙලාව කොයි වෙලාවද කියලා. තන්තු වල ආතතිය අඩුම වෙලාව කොයි වෙලාවද කියලා අහන්නේ. දැන් තුන්වෙනි රූපේ දෙනවා පුතේ මෙහෙම. මෙයාගේ බර අනිවාර්යෙන් දැන් අපි හිතුවේ නිව්ටන් 100යි කියලානේ. හරි. ඊළඟ පුතේ තුන්වෙනි රූපේ දීලා තියෙනවා මෙන්න මේ විදිහට තන්තු දෙක එල්ලලා තියෙනවා. තන්තු කෑලි දෙකක් මේ විදිහට. එතකොට පුතේ මෙතනින් T එනවා මෙතනින් T එනවා.
ඔන්න ඔය විදිහට මේකෙන් t එනවා මෙතනින් t එනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි පුතේ තුන්වෙනි රූපේ මේක එල්ලලා තියෙන්නේ. හරිද? පැහැදිලිද? තුන්වෙනි රූපේ වස්තු එල්ලලා තියෙන ඔන්න ඔය විදිහට. එතකොට දැන් ඔයා හිතන්නේ තන්තුවේ ආත්‍ය කීයක් වෙයිද? ඔහොම එල්ලුවොත් තන්තුවේ ආතතිය කීයක් වෙයිද? right දැන් බලන්න පුතේ මෙහෙමයි. දැන් මේ විදිහට එල්ලුවොත් මෙන්න මේ විදිහට එල්ලුවොත් තන්තුවේ ආතතිය පුතේ 50ට වැඩි වෙනවා. හේතුව තමයි දැන් කොහොමත් මේ ඇලටනේ තියෙන්නේ බල දෙක. මේ බලෙත් තියෙන ඇලට මේ බලෙත් තියෙන ඇලට. එතකොට පුතේ වෙන්නේ මේකෙන් එක කොටසක් උඩට එන්න ඕනේ 50 50 100. ඒ වගේම මේ ඇල නිසා මේ පැත්තටත් බල දෙකක් ක්‍රියාත්මක වෙනවා. හරිද? බල දෙකක් ඔන්න ඔය විදිහට තමයි ඇත්තටම මේ බලේ කෑලි දෙකකට කඩන්න පුළුවන්. මේක ඇලයිනේ. උඩට සහ මේ පැත්තට කියලා කෑලි දෙකකට කඩන්න පුළුවන්. ඒතර උඩට පුතේ 50 කොහොමත් එන්න ඕනේ. පැත්තට මේ පැත්තට එන බල දෙක එකින් එකට කැපිලා යනවා. එතකොට පුතේ අනිවාර්යෙන් මේ බලයේ වටිනා තන්තුවේ ආතතිය අනිවාර්යෙන් 50ට වැඩි මේ වෙලාවේ. තන්තු දෙකක් තියෙනවානේ. එතකොට 50ට වැඩි කියන්නේ මොකද? උඩට දැන් මේ එක බලයක් ගැන හිතුවොත් මේ එක බලයක් ගැන ඔබ හිතුවොත් මේ වෙලාවේ මෙන්න මේ එක බලයක් ගැන ඔබ හිතුවොත් මේ වෙලාවේ ওই බලය පුතේ කෑලි දෙකකට කඩන්න පුළුවන්. මෙහෙට එකයි මෙහෙට එකයි විදිහට. ඒතර පුතේ මේකෙන් මෙහෙට එන කෑල්ල අනිවාර්යෙන් අර විදිහට මොකද මේක පල්ලෙහාට 100 නම් උඩට 50යි උඩට 50 උඩට 50 දෙක තියෙන්න එපා. ඒතර පුතේ මේ බලෙන් මෙහෙට කෑල්ලයි මෙහෙට කෑල්ලකුත් එනවනේ. ආයතර මෙහෙට 50ක් ඇවිල්ලා ඉතුරු ටික මෙහෙට එනවා. මේකෙත් මෙහෙට 50ක් ඇවිල්ලා ඉතුරු ටික මෙහෙට එනවා. ආයතර පුතේ ඔයා තේරුම් ගන්න මේක 50 වෙලා මේකටත් යම් අගයක් ආවම අනිවාර්යෙන් මැද තියන අගේ ඊට වඩා වැඩි. ඊට වඩා වැඩි. ඒ කියන්නේ මේ වෙලාවේ තන්තුවේ ආතතිය පුතේ අනිවාර්යෙන්ම කීයට වඩා වැඩිද? 50ට වඩා වැඩි. හරි. මේ වෙලාවේ ආතතිය අනිවාර්යෙන්ම කීයට වඩා වැඩිද? 50ට වඩා නම් වැඩි. හරිද? මේ වෙලාවේ තන්තුවේ ආතතිය අනිවාර්යෙන් 50ට වඩා වැඩි. හරි 50ට වඩා වැඩි. right ඊළඟ තුන්වෙනි රූපේ තියෙන්නේ මෙහෙම. මේ තුන්වෙනි රූපේ දීලා තියෙන්නේ මෙන්න මේ විදිහට මේක එල්ලලා තියෙන පින්තූරේ. මේක නිව්ටන් CI. මෙන්න මේ විදිහට ඇල විදිහට තන්තු දෙක එල්ලලා තියෙන්නේ. මෙහෙම එක තන්තුවක්. අනිත් තන්තුව මෙන්න මේ විදිහට. හරි. ඔහොම එල්ලුවාම පුතේ අපි තේරුම් ගන්න ඕනේ එතකොටත් එහෙමයි. දැන් මෙතන මේ තන්තුවේ ආතතියක් ඇති වෙනවනේ. ඇදිච්ච තන්තු වල ආතති මේ විදිහට ඇති වෙනවනේ. හරිද? ඒතර පුතේ ඒකෙන් දැන් අපි මේ එක බලයක් ගැන හිතුවොත් මෙයා ගැන හිතුවොත් මේකේ උඩට කෑල්ලක් එන්න ඕනේ මේ පැත්තට කෑල්ලක් ඒකේ හැඩයට අනුව මෙහෙටයි මෙහෙටයි බෙදෙන්න පුළුවන් නේ. ඒතර පුතේ උඩට 50ක් අනිවාර්යෙන් එන්න ඕනේ යටට මෙහෙම මේ පැත්තටත් යම් අගයක් එනවා. එතකොට පුතේ මේ දෙකම තේරුම අපිට තේරෙනවා මේක ඊට වඩා වැඩි. ඊට වඩා වැඩි වුණොත් තමයි මේ පැත්තට 50කුයි මේ පැත්තට යම් අගයකුයි එන්නේ. ඒතර පුතේ මෙතන ආතතියයි මෙතන ආතතිය අනිවාර්යෙන් 50ට වඩා වැඩි. දැන් මේකේ අපෙන් අහන්නේ ආතති අඩුවෙන්ම පවතින්නේ මොන අවස්ථාවේද කියලා. තන්තු වල ආත්‍ය අඩුවෙන්ම දැන් මේකේ තන්තුවේ ආත්‍ය 100යි. මේකේ තන්තුවේ ආත්‍ය අනිවාර්යෙන් 50ට වැඩි වෙනවා. මෙතන තන්තුවේ ආත්‍යත් අනිවාර්යෙන් 50ට වැඩි වෙනවා. හැබැයි මෙතන තන්තුවේ ආත්‍ය 50යි හරියටම. එහෙනම් පුතේ මේකේ ආතති අඩුම අවස්ථාව මොකක්ද කියලා අහන්නේ. තන්තු වල ආතති අඩුම වෙන විදිහට එල්ලලා තියෙන අවස්ථාව උත්තරේ 4. උත්තරේ 4. උත්තරේ 4. උත්තරේ 4. 4. ඊට පස්සේ පුතේ අපි යනවා ප්‍රශ්නාංක 5. ඒක ඇවිල්ලා 1994 තිබ්බ ප්‍රශ්නයක්. 1994 තිබ්බ ප්‍රශ්නයක්. හරි. ප්‍රශ්නාංක 5 1994 තිබ්බ ප්‍රශ්නයක්. x ඇති මුදුව දැක්වෙන බල පද්ධතිය යටතේ සමතුලිතතාවයේ පවතිනම් සංප්‍රයුක්ත බලය. හරි. මෙන්න මේ විදිහට පුතේ මුද්දක් මත මෙන්න මේ විදිහට පුතේ බල තුනක් යොදලා තියෙනවා. මෙහෙම මුද්දක් ඔයාලට දීලා තියෙනවා x කියලා මුද්දක්. හරිද? මේ මුද්ද මත මෙන්න මේ හැම බල තුනක් යොදලා තියෙනවා. මෙහෙට එක බලයක්, මේ හැරිය පැත්තට තව බලයක්, මෙහෙම තව බලයක්. මෙන්න මේ x කියන මුද්ද තුන් පැත්තකට අදිනවා. දැන් අපිට කියනවා මෙහෙම
බල පද්ධතිය යටතේ මේ මුද්ද සමතුලිතයි. ඒ කියන්නේ කොහෙටවත් ගමන් කරන්නේ නැහැ. මේ විදිහට නිශ්චලව තියෙනවා. අපෙන් අහනවා සංප්‍රයුක්ත බලය. ඉතින් පුතේ මේක සමතුලිත නැයි. අනිවාර්යයෙන් සංප්‍රයුක්ත බලය කීයක් වෙන්න ඕනද? 0යි. සංප්‍රයුක්ත බලයක් තියෙන විදිහක් නැහැනේ. මොකද මේක කොහෙටවත් ගමන් කරන්නේ නැහැලු. ඒ කියන්නේ මේ බලය යටතේ මේක සමතුලිතයි. හරි. ওই බල තුන යටතේ පුතේ ඕක සමතුලිතයි. සමතුලිතයි කියලා කියන්නේ ඕක නිශ්චලයි කියන අදහස. හරි. මේ බල තුන යටතේ මේක මොකක්ද කියලාද කියන්නේ? සමතුලිතයි. සමතුලිතයි කියන්නේ මේක නිශ්චලයි. හරි. නිශ්චලයි නම් සංප්‍රයුක්ත බලයක් තියෙනවද? සංප්‍රයුක්ත බලය බිඳුව වෙන්න ඕනේ නේ. සංප්‍රයුක්ත බලයක් නැහැ. සමතුලිතයිනේ. අයනම් මේක අපෙන් අහනවා මෙහෙම මේක සමතුලිතයිලු. මේ මුදුව සමතුලිතයි. එහෙනම් x මුදුව මත සංප්‍රයුක්ත බලය කීයද? බිඳුවයි. ඒ කියන්නේ ශුන්‍ය වේ. ශුන්‍ය වේ. උත්තරේ 5ට 1. 5ට 1. ශුන්‍ය වේ. ශුන්‍ය වේ. ශුන්‍ය වේ. ශුන්‍ය වේ. ඒක ඇවිල්ලා පුතේ මේ ප්‍රශ්නේ 1994 අහලා තියෙන්නේ. හරි. ශුන්‍ය වේ. ඊට පස්සේ පුතේ මොකද මුද්ද මත සංප්‍රයුක්ත බලය ශුන්‍ය වෙනවා කියලා කියන්නේ ඉතින් සමතුලිතයි කියන එක අදහස සංප්‍රයුක්තේ ශුන්‍යයි. ඕනම වස්තුවක් සමතුලිත නම් ඒ වස්තුව මත සංප්‍රයුක්ත බලය බිඳුවයි. හරි. ඊට පස්සේ පුතේ 6 වෙනි ප්‍රශ්නේ 6 වෙනි MCQ එක මේක ඇවිල්ලා තියෙන 2006. හරි. නූලක් මගින් වස්තුවක් සිවිලිමක එල්ලා ඇත. නූලේ ආතතිය මගින් සිවිලිම මත වස්තුව මත ක්‍රියා කරන බල. නූලේ ආතතිය මගින් සීලිම මත සහ වස්තුව මත ක්‍රියා කරන බල දෙක නිවැරදිව දක්වා ඇත්තේ. පළවෙනි රූපේ පුතේ මෙහෙම දීලා තියෙන්නේ. වස්තුව මෙහෙම එල්ලා තියෙනවා. ආතති දෙක මෙහෙම ඇඳලා තියෙනවා. හරිද? මේ සිවිලිම මේ වස්තුව පළවෙනි රූපේ හොක හරිද දන්නේ නැහැ. දෙවෙනි රූපේ තියෙනවා මෙහෙම. සිවිලිම මත සිවිලිමේ වස්තුව මෙහෙම එල්ලා තියෙනවා. ආතති දෙක ක්‍රියාත්මක වෙනවා. වස්තුව මත ආතතිය මේ විදිහටත් සිවිලිම මත ආතතිය මේ විදිහටත් අපි දන්නේ නැහැ ඒක හරිද කියලා. යමු 3ට. තුන්වෙනි රූපේ දීලා තියෙනවා මෙහෙම පුතේ. හරි. සිවිලිම මෙහෙම තියෙනවා වස්තුව මෙහෙම තියෙනවා. ආතති දෙක මෙහෙම ඔන්න ඔහොම ඇඳලා තියෙන්නේ. හරි. 4වෙනි රූපේ දීලා තියෙනවා පුතේ මෙන්න මෙහෙම. සිවිලිම තියෙනවා වස්තුව තියෙනවා. ආතති දෙක මෙන්න මෙහෙම. අපෙන් අහනවා ආතතිය හරියටම ඇඳලා තියෙන්නේ මොකේද කියලා. පුතේ අපි දන්නවා ආතතිය මේකේ හරියටම ඇඳලා තියෙන්නේ. ආතතිය අපි දන්නවා හැම වෙලාවෙම ආතතියක් තියෙනවා නම් තන්තුවක ආතතියක් තියෙනවා නම් ඒක තන්තුව තුලට තියෙන්න ඕනේ. තන්තුව තුලට තියෙන. දැන් මොකද අපි දන්නවා මෙයාගේ බර පුතේ මේ. මෙයාගේ බර පල්ලෙහාට. හරිනේ එහෙමනේ ගන්න නේ මෙයාගේ බර පල්ලෙහාට. එතකොට පුතේ ඒක බැලන්ස් කරන්න තන්තුවේ ආතතිය අනිවාර්යෙන් උඩට එන්න ඕනේ. ඒතර වස්තුව මත ආතතිය උඩට එන්න ඕනේ. ඒක බැලන්ස් කරන්න පුතේ සිවිලිම මත ආතතිය පල්ලෙහාට එන්න ඕනේ. එතකොට පුතේ තන්තුවක ආතතිය අපි අඳින්නේ ගොඩක් වෙලාවට ඊතල දෙකක්. ඔය වගේ ඊතල දෙකක් දාලා. දැන් මේ මෙහෙම ඇඳ කියලා මේක වැරද්දක් නැහැ. දැන් වස්තු එල්ලුවම පුතේ මෙහෙම ඇඳහම ඔන්න තන්තුවේ ආතතිය තව තැනකින් ඇඳ කියලා එහෙම අවුලක් නැහැ. කොහොම හරි පුතේ හැම වෙලේම තන්තුවක ආතතිය ලකුණු කරන්නේ අපි ඊතල දෙකක් ඇතුල් පැත්තට දාලා. එතකොට තැන් කීපයකින් ලකුණු කරන්න බැයිද? පුළුවන්. එහෙම ප්‍රශ්නයක් නැහැ. ඔයා මෙතනත් ලකුණු කරලා මෙතනත් ඊතල දෙකකින් ඇතුල් පැත්තට ඊතල දෙකකින් ඉහිසවල් දෙකකින් මේ විදිහට තවත් මෙතන ඕනනම් මෙතන ඕන තැනක හරිද එකම තන්තුව නම් එකම සැහැල්ලු තන්තුව නම් පුතේ ඒකේ එකම ආතතිය තියෙන්නේ හරි ඒතරවා තේරුම් ගන්න ඕන දේ තමයි ආතතිය හැම වෙලාවෙම ක්‍රියාත්මක වෙන්නේ පුතේ තන්තුව තුලට ඉහිසවල් දෙකකින් ලකුණු කරන්නේ. එතකොට පුතේ මෙයාගේ බර පල්ලෙහාට තියෙනවා ආතතිය මගින් ඒක බැලන්ස් කරගෙන ඉන්නවා. එතකොට මේ තියෙන්නේ තන්තුවේ ආතතිය T. අපි ආතතිය ලකුණු කරන්නේ පුතේ ඇතුල් පැත්තට යොමු වෙච්ච තන්තුවක ආතතිය ලකුණු කරන්නේ අපි ඇතුල් පැත්තට යොමු වෙච්ච ඊහිසවල් දෙකකින්. හරිද? තන්තුවක ආතතිය අපි ලකුණු කරන්නේ පුතේ ඇතුල් පැත්තට යොමු වෙච්ච ඊහිසවල් දෙකකින්. දැන් මේක නිශ්චලයි නම් අනිවාර්යෙන් තන්තුවේ ආතතිය කියන බලේ මෙයාගේ බරට සමාන වෙන්න ඕනේ. නිශ්චල නම් නිශ්චල නම් මේ පද්දේ නිශ්චල. ඒතර මේකේ පුතේ හරියටම ආතතිය මේ වගේ එළියට නෙමෙයි තන්තුවක ආතතිය කියන්නේ පුතේ තන්තුව තුලට ක්‍රියාත්මක වෙන බලයක්. මොකද අපි හිතන්නකෝ ඔයා අපි තන්තුවක් අපි කම්බියක් හරියනම් අපි මෙහෙම අදිනවා කියලා. ඒ අදිනකොට පුතේ එයා නොකැඩී ඉන්න ඇතුල් පැත්තට බල හදා ගන්නවා. කැඩෙන්නේ නැතුව ඉන්න අපි කඹයක් අදින ඔයා හිතන්නකෝ කඹ අදිනවා. කඹ අදිනකොට කඹේ දෙපැත්තට අදිනවා. ඒතකොට කඹේ තියෙන මේ තන්තු ඇතුල් පැත්තට බලයක් ගොඩනගා ගන්නවා. ඒකෙන් තමයි නොකැඩී ඉන්නේ. හරි. එහෙනම් ඒ ඇතුල් පැත්තට ගොඩනගා ගන්න බලයට තමයි අපි කියන්නේ මොකක් කියලාද? තන්තුවක ආතතිය කියලා. හරි. එහෙනම් පුතේ මේකට අනුව නිවැරදි රූපය තමයි දෙවෙනි රූපේ. දෙවෙනි රූපේ. දෙවෙනි රූපේ. දෙවෙනි රූපේ.
ඊළඟට පුතේ අපි යනවා 7 වෙනි MCQ එක. MCQ එක 7 මේක ඇවිල්ලා තියෙන පුතේ 2008 බර W ඡායාරූපයක් රූපයේ දැක්වෙන පරිදි ඇණයක් ආධාරයෙන් බිත්ති එල්ලා ඇත. මෙන්න මෙහෙම බර W වෙච්ච ඡායාරූපයක්. හරිද? මෙන්න මේ විදිහට පුතේ එල්ලලා තියෙනවලු ඇණයක් ආධාරයෙන්. ඔන්න ඔය විදිහට බිත්ති එල්ලලා තියෙනවා මෙතන. ඒතර ඇණේ. හරිද? ඇණයක් ආධාරයෙන් බිත්ති එල්ලා ඇත. පුතේ මෙන්න මෙතන ක්‍රියාත්මක වෙන බලය මෙයාලා දාලා තියෙනවා. ඔය දැන්. බිත්ති එල්ලා ඇත. නූලේ ආතතිය පීහ. මෙතන ආතතිය පීලු, මෙතන ආතතිය කිව්ලු මේ තන්තු කෑල්ලේ ආතතිය පීලු, මේ තන්තු කෑල්ලේ ආතතිය කිව්ලු. ඇතුල් පැත්තටනේ ආතතිය කොහොමද ලකුණු කරන්නේ? ආතතිය ලකුණු කරන්නේ පුතේ ඇතුල් පැත්තට දාපු ඉහිසවල් වලින්. හරි. මෙතන තන්තුවේ ආතතිය පීලු, මෙතන තන්තුවේ ආතතිය කිව්ලු, මෙයාගේ බර W ලු. දැන් අපෙන් අහනවා පළවෙනි ප්‍රකාශය දීලා තියෙනවා මෙහෙම. එක පළවෙනි ප්‍රකාශය අපිට දීලා තියෙනවා PQW බල. හරි. ඊළඟ මේක බිත්ති එල්ලා ඇත. PQW බර එකම තලයක. ඕ පුතේ මේක දැන් එකම තලයෙන් නේ තියෙන්නේ නේ. එකම තලයේ මම මේ බෝඩ් එකේ අඳ කියන්නේ මේ තුන එකම තලයේ තියෙන්නේ. නැත්තම් ඔය බෝඩ් එකේ අඳින්නේ නේ. මේක තල දෙකක නම් තියෙන්නේ. මේ බල තුන මට බෝඩ් එකේ අඳින්න බෑනේ පුතේ. එකම තලයේ තිබ්බ හින්දා තමයි මේ W පල්ලෙහාට මේ දෙක මේ විදිහට. එකම තලයේ මේ එකම බෝඩ් එක කියන එකම තලයේ. හරිද? එකම තලයේ තියෙන්නේ. හරි. නැත්තම් බෝඩ් එකේ අඳින්න බෑ. එකම තලයේ නෙමෙයි නම් තල දෙකක නම් ඔය බල තියෙන්නේ. බෝඩ් එකේ අඳින්න බෑ පුතේ මට. එකම තලයේ හින්දා තමයි බෝඩ් එකේ අඳින්න පුළුවන් උනේ. හරි. මේක මෙහෙට මේ දෙක මෙහෙට. හරි. එකම තලයේ. එකම තලයේ. ඒ කියන්නේ දැන් මේ හරියටම මේක පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා. මේ බල දෙක මේ විදිහට තියෙනවා. ওই බල දෙක ওই විදිහට තියෙනවා මේක පල්ලෙහාට. එකම තලයේ. හරි. එකම තලයේ හින්දා තමයි මට බෝඩ් එකේ අඳින්න පුළුවන් උනේ. ඒක නිවැරදි. මෙන්න මේ බල තුන එකම W එකම තලයක පිට හැරි. P හා Q බලවල එකතුව W ට සමානයිලු. නෑ ඒක කියන්න බෑ හරියට. ඒක අපි දන්නේ නෑ. P හා Q බලවල එකතුව W ට සමාන නෑ P හා Q බලවල එකතුව පුතේ කොහොමත් W ට සමාන වෙන්න බෑ. සමාන වෙන්න බෑ. මොකද P බලය තියෙන මෙහෙට Q බලය මෙහෙට. ඒකේ හැඩ අණුව ඒක W ට සමාන වෙන්න බෑ. 3 ඡායාරූපයේ මත P හා Q වල බල සංප්‍රයුක්තය. මේ P Q කියන දෙකේ සංප්‍රයුක්ත බලය. කියන්නේ P හා Q කියන බල දෙකේ සංප්‍රයුක්තය W බලයට එරෙහිව. ඕ පුතේ අනිවාර්යෙන් W ට ප්‍රතිවිරුද්ධව ක්‍රියාත්මක වෙන්න ඕනේ. එතකොට තමයි ඒක කැපිලා යන්නේ. එතකොට බිඳුව වෙනවා. කොහොමද පුතේ මේක නිශ්චලයි කියලා කියන්නේ? මේකේ සංප්‍රයුක්ත බලය කීයද? මේ බල තුනේම සංප්‍රයුක්තය කීයක් වෙන්න ඕනද? මේක නිශ්චලයි කියලා කියන්නේ මේ බල තුනේම සංප්‍රයුක්තය කීයක් වෙන්න ඕනද? බිඳුව වෙන්න ඕනේ. දැන් ඔයා හිතන්න මේ P බලය මෙහෙට Q බලය මෙහෙට W බලය පල්ලෙහාට. ඒතකොට මෙතනින් මේ බල දික් කළොත් පුතේ මෙන්න මේ විදිහට එන්නේ. මේ බලවල ක්‍රියා රේඛා දික් කරොත් මේ බා දැක්කද? හරිද? ඒතකොට පුතේ ඔන්න මෙන්න මේ විදිහට එන්නේ. P බලය මෙහෙට. හරිද? Q බලය මෙහෙට. W බලය මෙහෙට. ඔන්න ඔය විදිහට එන්නේ. හරිද? ඔය බල තුනේ බල ඔන්න P බලේ Q බලේ W බලේ ක්‍රියා රේඛා දික් කළොත් ඔන්න ඔය විදිහට එන්නේ. P බලය අර පැත්තට, Q බලය මෙහෙට, W බලය මෙහෙට. එතකොට පුතේ අනිවාර්යයෙන්ම මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය එනවනේ. ඒක එන්නේ මේ දිශාවට. ඒක දැන් මේක නිශ්චලයි කියන එකේ අදහස, මේ පින්තූර නිශ්චලයි කියන එකේ අදහස. මේ දෙන්නගේ දැන් ඔයා හිතන්නකො පුතේ මෙහෙම W තිබ්බේ නිව්ටන් 20යි. හරිද? මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය අනිවාර්යෙන් සංප්‍රයුක්ත බලය කියන්නේ මේ දෙන්නගේ මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය අනිවාර්යෙන් මේ W ට ප්‍රතිවිරුද්ධ දිශාවට නිව්ටන් 20 වෙන්න ඕනේ. එතකොට තමයි මේක නිශ්චල වෙන්නේ. හරිද පුතේ? ඒතකොට මේකයි කැපිලා යනවනේ. මේ දෙන්නා විසින් ඇති කරන සංප්‍රයුක්ත බලය W ට සමාන වෙලා W ට ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. එතකොට තමයි පුතේ මේ 20යි මේ 20යි කැපිලා ගිහිල්ලා මෙතන සංප්‍රයුක්ත බලය කීයක් වෙන්නේද? බිඳුවක් වෙන්නේ. නැත්තම් ওই පින්තූරේ පුතේ කඩම් වැටෙන්න හරි මොකක් හරි වෙනවා. හරිද? මොකද ඔහොම තියෙනවා නම් අනිවාර්යයෙන්ම එහෙම වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය W ගේ අගයට සමාන වෙන්න ඕනේ වගේම ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ. එතකොට තමයි මේ දෙක සමාන වෙලා කැපිලා ගිහිල්ලා බිඳුව වෙන්නේ. දැන් අපි දැන් මෙහෙමනේ පුතේ මේ දෙන්නගේ සංප්‍රයුක්තය කියලා කියන්නේ P ගේ හා Q ගේ සංප්‍රයුක්තය කියලා කියන්නේ මේ දෙන්න වෙනුවට දාන තනි බලයනේ. මෙයා මෙහෙට මේ දෙන්න වෙනුවට තනි බලය මේ දෙන්න මැද්දෙන් වගේ ඉන්නේ. හරි. එතකොට මේ W ට හරියටම ප්‍රතිවිරුද්ධ වෙන්න ඕනේ.
ඒ වගේම මේ දෙන්නගේ සංප්‍රයුක්තයේ අගය 20 වෙන්න ඕනේ. එතකොට පුතේ මෙයයි කැපිලා යනවා. මොකද ප්‍රතිවිරුද්ධයි 20 20. කැපිලා ගිහිල්ලා මුළු සංප්‍රයුක්තය මේකේ බල තුනේම සංප්‍රයුක්තය කීයක් වෙනවද? බිඳුව වෙනවා. හරි. එහෙනම් පුතේ මේ C ප්‍රකාශය කියන්නේ මේක A, මේක B, මේක C ප්‍රකාශය. C ප්‍රකාශය කියන්නේ ඡායා රූපය මත ක්‍රියාත්මක වන P හා Q බලවල සංප්‍රයුක්තය W බලයට එරෙහිව ක්‍රියාත්මක වේ. හරි. ඒ ප්‍රකාශය වැරද්දක් නැහැ. W බලයට එරෙහිව ක්‍රියාත්මක වේ. හරි. එතකොට පුතේ A නිවැරදි, C නිවැරදි, පිළිතුරු 7ට 2. A නිවැරදි, C නිවැරදි, පිළිතුරු 7ට 2. හරි. 7ට 2. 7ට 2. 7ට 2. ඊට පස්සේ පුතේ 8 බල තුනක් යටතේ බල තුනක සමතුලිතතාවය මගින් තේරුම් කළ හැක්කේ හරි බල තුනක සමතුලිතතාවය මගින් තේරුම් කළ හැක්කේ කියලා අපිට මෙන්න මෙහෙම දෙනවා. දුනුතරාදියක එල්ලා ඇති වස්තුවක සමතුලිතය. මේක බල තුනක්ද? 8 වෙනි MCQ එක අපි කතා කරන්නේ 2011යි. මෙන්න මෙහෙම දුනුතරාදියක එල්ලලා තියෙන වස්තුවක් ගැන කතා කරන්න පුළුවන්ද? බල තුනක සමතුලිතතාවයද මෙතන තියෙන්නේ නෑ. මෙයාගේ බර පල්ලෙහාට මෙතන තන්තුවේ ආතතිය උඩට. හරිද? ඒතර බල තුනක සමතුලිතතාවයද මෙතන තියෙන්නේ නෑ. බල දෙකක සමතුලිතතාවය. හරිද? ඒක ගන්න බෑ. හරි. ඊළඟ පුතේ පළවෙනි එක දීලා තියෙන ඒක. දෙවෙනි උත්තරේ විදිහට දීලා තියෙන්නේ ජලයේ ඉපිලෙන වස්තුවක්. ඒ කියන්නේ ජලයේ පාවෙන වස්තුවක්. ඍජු ෆෝම් කෑල්ලක් කියන්නකො. එතකොට පුතේ අපි දන්නවා ජලයේ පාවෙන වස්තුවක බල ක්‍රියාත්මක වෙන්නේ කොහොමද? පල්ලෙහාට පුතේ මෙයාගේ බර ක්‍රියාත්මක වෙනවා. උඩට පුතේ ක්‍රියාත්මක වෙනවා මොකද්ද? උඩුකුරු තෙරපුම. උඩුකුරු අපි ඉස්සරහා තරලයේ පාඩම හම්බෙනවා. ඒකෙදී අපි කතා කරනවා දැනට අපි තේරුම් ගමු. පාවෙන වස්තුවක් නේ. තරලයක ජලයේ පාවෙන වස්තුවක්. ජලයේ පාවෙන ඍජු ෆෝම් කැබැල්ලක්. ජලයේ පාවෙන ලී කැබැල්ලක්. එයාගේ බර ක්‍රියාත්මක වෙනවා පල්ලෙහාට. එයා මත උඩුකුරු තෙරපුම ක්‍රියාත්මක වෙනවා උඩට. එතකොට බල කීයක සමතුලිතතාවයද? බල දෙකයි. බල දෙකක සමතුලිතතාවය ඒක හරියන්නේත් නැහැ. තුන්වෙනි එකේ කියනවා පඩි යොදන සාමාන්‍ය තරාදියක සමතුලිතතාවය. හරි. මෙහෙම තරාදියක් ගැන කතා කරන්නේ සාමාන්‍ය තරාදියක සමතුලිතතාවය. හරිද? පඩි යොදන සාමාන්‍ය තරාදියක සමතුලිතතාවය. මෙතන බල තුනක් ක්‍රියාත්මක වෙනවද? හරි. මෙතන බල තුනක් ක්‍රියාත්මක වෙනවද? ඔව්නේ. මේ බලන්න. මේ වස්තුවේ බර. හරිද? ඒ නිසා මේ තන්තුවේ ඇති වෙනවා ආතතියක් පුතේ. මේ වස්තුවේ බර හින්දා මෙතන ආතතියක් ගොඩ නැගෙනවා. මේ තන්තුවේ මම T1 කියලා එක ගන්නවා. ඊළඟ පුතේ මෙයාගේ බර නිසා කැපිටල් MG කියලා ගන්නම්. ඔය අපි හිතමු මේ පඩි මේ වස්තුව. එයාගේ බර නිසා මේ තන්තුවේ ගොඩ නැගෙන ආතතියක් ඒක T2. හරිද? ඒ වගේම පුතේ මේ තරාදි එල්ලලා තියෙන එකේ බර යම් ආතතියක් ක්‍රියාත්මක වෙනවා ඒ තන්තුවේ ඒක T3. හරි. ඒතකොට පුතේ මේ තරාදි දණ්ඩ ගත්තොත් තරාදි දණ්ඩ මත බල බලන්න කීයක් තියෙනවද කියලා මේ පල්ලෙහාට මේ පල්ලෙහාට T1. මේ පැත්තෙන් පල්ලෙහාට මේ T2. හරි. මේ තරාදි දණ්ඩ මත උඩට මෙතනින් T3. රයිට්. බල තුනක් තියෙනවා නේද? හරි. එහෙනම් පුතේ බල තුනක සමතුලිතතාවය ගැන කතා කරන්නේ. ඉතින් බල තුනක සමතුලිතතාවය ගැන කතා කරද්දී එහෙනම් තුන්වෙනි උත්තරේ ගන්න පුළුවන්. පඩි යොදන සාමාන්‍ය තරාදියක් සමතුලිත වෙන්නේ මේ බල තුනක් යටතේ තමයි. හතරවෙනි උත්තරේ දීලා තියෙනවා. හතරවෙනි පිළිතුර. එතකොට මේක එක වැරදි, මේක බල දෙකක සමතුලිතතාවය, දෙක වැරදි, මේකත් බල දෙකක සමතුලිතතාවය, මේක හරි බල තුනක සමතුලිතතාවය. හතරවෙනි උත්තරේ දීලා තියෙනවා මේසය මත තබා ඇති පොතක්. හරි. මෙහෙම පුතේ මේසය මත පොතක් තැබුවොත් ඒකේ වෙන්නේ පොතේ බර පල්ලෙහාට mg, මේසය මගින් පොත මත ඇති කරන අභිලම්බ ප්‍රතික්‍රියාව r එක උඩට. ඒතර r සමානයි mg වෙනවා පොත නිශ්චලයි. කොහොමද වෙන්නේ නේද? පොතේ බර තියෙනවා පල්ලෙහාට mg. එතකොට මේසය මගින් පොත මත ඇති කරන ප්‍රතික්‍රියාව r තියෙනවා උඩට. අභිලම්බ ප්‍රතික්‍රියාව r තියෙනවා උඩට. හරි. ප්‍රතික්‍රියාව තියෙනවා පල්ලෙහාට r තියෙනවා උඩට. ඉතින් එතකොට පුතේ කොහොමද වෙන්නේ? හරි. ප්‍රතික්‍රියාව පල්ලෙහාට, ප්‍රතික්‍රියාව උඩට, බර පල්ලෙහාට. මේ දෙක සමානයි පොත නිශ්චලයි. ඒක පුතේ බල දෙකක සමතුලිතතාවය. එහෙනම් පුතේ අහන්නේ බල තුනක සමතුලිතතාවය තේරුම් කරන්න ගන්න පුළුවන් උදාහරණය පුතේ මේ සාමාන්‍ය තරාදිය. ඒකේ බල තුන මම ඇදලා පෙන්නුවා ඔන්න ඔය විදිහට එන්නේ. සාමාන්‍ය තරාදිය. උත්තරේ 8ට 3. 8ට 3. 8ට 3.
8ට 3 ඊළඟ පුතේ 9 වෙනි ප්‍රශ්නේ 9 වෙනි MCQ එක අවුරුද්ද ඇවිල්ලා පුතේ 2012 මෙන්න මෙහෙම කියනවා බල ගැන කියවෙන පහත ප්‍රකාශ සලකන්න. ඒවල කියනවා පුතේ බල සෑම විටම තනි තනිව ක්‍රියා කරන්නේ නැහැ. බල සෑම විටම තනි තනිව ක්‍රියා කරන්නේ නැහැ. අපි දන්නවා ක්‍රියාව ප්‍රතික්‍රියාව කියන බල ඇති වෙනව නේද? නිව්ටන්ගේ 3 වෙනි නියමයට අනුව ක්‍රියාව සහ ප්‍රතික්‍රියාව. දැන් මම බිත්තිය මත බලයක් ඇදුවොත් ඊට සමාන ප්‍රතික්‍රියාවක් මගේ අත මත ආපස්සට ඇති වෙනවා. එතකොට එහෙනම් බල සෑම විටම තනි තනිව ක්‍රියා කරනව නැහැ. B ප්‍රකාශය කියනවා පුතේ බල තුනක් සමතුලිත වීමට නම් ඒවා එකම තලයක අපි ඉගෙන ගන්නවා බල තුනක් යටතේ වස්තුවක් සමතුලිත වෙන්න නම් ඒ බල තුන අනිවාර්යෙන් එකම තලයේ ක්‍රියාත්මක. ඒ කියන්නේ මේ බෝඩ් එකේ මට එකම තලයේ අඳින්න පුළුවන් වෙන්න ඕනේ. එකම තලයේ. හරිද? තලයේ පයින්න බෑ. වෙන තලවල තියෙන්න බෑ. හරි. ඒ කියන්නේ මම මෙහෙම කියන්නම් ඔයාට මේ තුනම එකම තලයේ මට අඳින්න පුළුවන් මේ විදිහට. තියෙන්න ඕනේ. හරි. මෙන්න මේ විදිහට තියෙන්න ඕනේ. එකම තලයේ අඳින්න පුළුවන් වෙන්න ඕනේ. මෙහෙම පුතේ ඇල වෙලා මෙහෙම තියෙන්න බෑ. එකම තලයේ නෙමෙයි මේ එකම තලයේ නම් මේ තුනම එකම තලයේ තියෙන්න ඕනේ. එක බලයක් මේ විදිහට තියෙන්න එහෙම බෑ. එකම තලයේ තිබ්බොත් සමතුලිත වෙනවා. හරි. බල තුනක් යටතේ සමතුලිත වෙන්න නම් එකම තලයේ පිහිටන්න ඕනෙලු. ඔව් ඒක නිවැරදි. C ප්‍රකාශය. ක්‍රියාත්මක වන බලවල සංප්‍රයුක්තයේ ශුන්‍ය විට වස්තු ඒකාකාර ප්‍රවේගය. ඔව් පුතේ අපිට නිව්ටන්ගේ පළවෙනි නියමය කියනවා නේද? නිව්ටන්ගේ පළවෙනි නියමය කියනවා මොකක්ද කියන්නේ? වස්තුවක් මත ක්‍රියාත්මක වන අසන්තුලිත බලය ඒ කියන්නේ සංප්‍රයුක්ත බලය තමයි. හරිද? බිඳුව නම් ඒ කියන්නේ අපි මෙහෙම කියන්නේ වස්තුවක් මත අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් වස්තුවක් මත අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් මොකද කියන්නේ? වස්තුවක් මත අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් එක්ක නිශ්චලයි නැත්නම් අපි කියනවා ඒකාකාර ප්‍රවේගයෙන් යනවා. අසන්තුලිත බලයක් ක්‍රියාත්මක නොවේ නම් අසන්තුලිත බලයක් ක්‍රියාත්මක නොවේ නම් අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් එක්ක නිශ්චලයි එහෙම නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් චලනය වේ කියලා නිව්ටන්ගේ පළවෙනි නියමය කියනවා. ඉතින් පුතේ අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන්නේ සංප්‍රයුක්ත බලය කීයයි කියන එකද? අසන්තුලිත බලයක් නැහැ කියන්නේ පුතේ සංප්‍රයුක්ත බලය කීයයි කියන එකද? බිඳුවයි කියන එක තමයි. හරි. අසන්තුලිත බලයක් නැහැ කියන්නේ පුතේ සංප්‍රයුක්ත බලය බිඳුවයි කියන එක. ඉතින් C ප්‍රකාශය කියනවා ක්‍රියාත්මක වන බලවල සංප්‍රයුක්තයේ ශුන්‍ය වන විට වස්තුව ඒකාකාර ප්‍රවේගයක් තිබිය හැක. ඔව්. අසන්තුලිත බලයක් ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් සංප්‍රයුක්තයේ බිඳුව වෙන්න පුළුවන්. එහෙම වුණොත් එක්ක වස්තුව නිශ්චලයි. එහෙම නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් චලනය වෙන වස්තුවක් වෙන්නත් පුළුවන්. හරි. ඒතර මේ ප්‍රකාශය හරි. එහෙනම් පුතේ මේක එතකොට B හා C නිවැරදි. B හා C නිවැරදි කියලා කියන්නේ පුතේ මේකේ උත්තරේ ගන්න වෙන්නේ අපිට නිවැරදි වෙන්නේ B හා C පමණි. පිළිතුර 3. right. ඊට පස්සේ බලන්න පුතේ 10 වෙනි MCQ එකේ කියන්නේ මේ කොටසෙන් ඇවිල්ලා තියෙන දැන් අපි හදන්නේ MCQ වල අපිට හම්බෙන අන්තිම MCQ එක. බල සමතුලිතතාවය කියන කොටසෙන් ඇවිල්ලා තියෙන අන්තිම MCQ එක. හරි. මෙන්න මෙහෙම තියෙනවා පුතේ ප්‍රශ්නේ. 10 වෙනි ප්‍රශ්නේ මේක ඇවිල්ලා තියෙන පුතේ 2014 ආපු MCQ එක මෙහෙම තියෙනවා. F1 F2 F3 යන ඒකතල බල තුනක් යටතේ වස්තුවක් සමතුලිතතාවයේ පවතී. F1 සමානයි F2 නම් පහත රූප සටහන් වලින් එම බල තුන වඩාත් නිවැරදිව දක්වලා තියෙන්නේ මොකේද කියලා අහනවා. හරි. ඒතර සමතුලිතතාවයේ තියෙන්න ඕනේ. පළවෙනි රූපේ තියෙනවා පුතේ මෙන්න මෙහෙම තියෙන බල තුන. හරි. මෙන්න මෙහෙම ඇඳලා තියෙනවා බල තුන. හරි. මේක ඇවිල්ලා F2 මේක ඇවිල්ලා F1 ඊට පස්සේ පල්ලෙහාට තියෙනවා පුතේ F3. අද තමයි පළවෙනි රූපේ.
දෙවෙනි රූපේ තියෙන පුතේ මෙන්න මෙහෙම පල්ලෙහාට F2 බලය මෙහෙට F1 බලය ඊට අමතරව පුතේ මෙන්න මෙහෙම දීලා තියෙනවා ඒගොල්ලෝ F3 බලය. හරි. එතකොට මේක නම් සමතුලිත වෙන්න පුළුවන් පුතේ. මොකද F1 දැන් මේකේ අපිට දත්තයක් දීලා තියෙනවා තව F1 සමානයි F2 කියලා මේ ගානේ දත්තයක් දීලා තියෙනවා. කියන්නේ මේ බලය සමානයි කියලා දීලා තියෙනවා ගානේ. එතකොට අපිට තේරෙනවා හරි එහෙනම් මේ බල දෙකේ සංප්‍රයුක්ත බලය කියන්නේ මේ දෙන්න වෙනුවට දාන්න පුළුවන් තනි බලය හරියටම පුතේ මේ F3 බලයට ප්‍රතිවිරුද්ධ වාවොත් මේ දෙන්නා වෙනුවට දාන තනි බලය. ඒක තමයි මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය. මොකද මෙයා මෙහෙට මේ දෙන්නගේ සංප්‍රයුක්තය ආසන්න වශයෙන් මැද්දෙන් වගේ එනවනේ. හරිද? මේ දෙන්න මොකද මේ දෙන්න සමාන හින්දා මේ දෙන්නගේ සංප්‍රයුක්තය මේ දෙන්න මැද්දෙන් එන්න ඕනේ. ඒතර පුතේ මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය මෙහෙම ආවහම ඒක හරියටම F3 ට සමාන වුණොත් අනිවාර්යයෙන්ම මොකද වෙන්නේ? කැපිලා ගිහිල්ලා සමතුලිත වෙන්න පුළුවන්. මේ උත්තරේ නිවැරදි වාගේ කියලා හිතෙනවා. හරිද? දෙවෙනි රූපේ තියෙන මෙහෙම පුතේ. එතකොට පුතේ අපි දන්නවා F1 F2 සමාන හින්දා මේ දෙන්නගේ සංප්‍රයුක්ත බලය මේ දෙන්න මැද්දෙන් හරියටම එනවා මෙන්න මේ විදිහට. එතකොට ඉතුරු වෙන බලය මෙහෙට. එතකොට පුතේ මේ බලය කවදාකවත් කැපිලා යන්න විදිහක් නැහැ නේ. මොකද ප්‍රතිවිරුද්ධ නැහැනේ. මෙයා මෙහෙට මේ දෙන්නගේ සංප්‍රයුක්තය හරි මැද්දෙන් එනවා මෙහෙම. එතකොට පුතේ මේ බලේ මෙහෙට බලය කවදාකවත් කැපිලා යන්න විදිහක් නැහැ. මොකද මේ දෙන්න ප්‍රතිවිරුද්ධ නැති නිසා. එතකොට කවදාකවත් මේක සමතුලිත වෙන්න බෑ. කවදාකවත් මේක සමතුලිත වෙන්න බෑ. තුන්වෙනි රූපේ දීලා තියෙනවා පුතේ මෙන්න මෙහෙම. F2 මෙහෙට F1 මෙහෙට F3 මෙහෙම. F3 මෙහෙම. හරි? F2 අරහෙට F1 මෙහෙට F3 මෙහෙට. දැන් කියනවා හරි එහෙනම් මේක සමතුලිත වෙන්න පුළුවන්ද? හරි. පුතේ මේ දෙක සමානයිනේ. F1 හා F2 සමානයිනේ. ආ ඒ දෙක කපලා දාන්න. මොකද ප්‍රතිවිරුද්ධයි. මෙහෙට F2 මෙහෙට F1 ඒ දෙක අගෙන් සමානයි. එහෙනම් පුතේ ඒ දෙක මොනවා වෙලා යනවද? කැපිලා යනවා. ඇයි ප්‍රතිවිරුද්ධයිනේ. ඒ දෙක කැපිලා ගියාම මේක විතරක් ඉතුරු වෙනවා. ඒ නිසා මේ වස්තුව පල්ලෙහාට යනවා. එතකොට නිශ්චල වෙන්න පුළුවන්ද? සමතුලිත වෙන්න පුළුවන්ද? සමතුලිත වෙන්න බෑ. හරිනේ? මේ දෙක අගයන් දෙකෙන් සමාන වෙලා ප්‍රතිවිරුද්ධ හින්දා F1 සමානයි F2 කියලා අපිට ගානේ දීලා තියෙනවා. ඒ දෙක සමාන හින්දා ඒ දෙක කැපිලා යනවා. මොකද ඒ දෙක ප්‍රතිවිරුද්ධයි. එතකොට මේක විතරක් ඉතුරු වෙනවා. එතකොට මේක කවදාකවත් සමතුලිත වෙන්න බෑ. හරි. නිශ්චල වෙන්න බෑ. මොකද F3 බලය පල්ලෙහාට තියෙන නිසා. හරි. ඊට පස්සේ පුතේ හතරවෙනි රූපේ දීලා තියෙනවා මෙන්න මෙහෙම. ඕම් වස්තුව තියෙනවා. මෙන්න මේ හරියෙන් F3 ඇඳලා තියෙනවා පල්ලෙහාට. F1 මෙහෙම තියෙනවා. F2 මෙහෙම තියෙනවා. හරි. එතකොට පුතේ අපි දන්නවා F1 F2 සමානයි. ඒ දෙකේ සංප්‍රයුක්ත බලය හරි මැද්දෙන් එනවා මෙහෙම. ඒ දෙන්න වෙනුවට දාන්න පුළුවන් තනි බලය. එතකොට පුතේ මෙහෙට බලයක් තියෙනවා. ආපහු පල්ලෙහාට බලයක් තියෙනවා. ඉතින් කවදාකවත් මේ දෙක ප්‍රතිවිරුද්ධ නැහැනේ. ප්‍රතිවිරුද්ධ නැති හින්දා කැපිලා යන්න විදිහක් නැහැ. එතකොට අනිවාර්යයෙන්ම මේකෙයි මේ නිල් පාටින් ඇඳපු එකයි ඉතුරු වෙනවා. ඒ කියන්නේ පහළට බලයක් යෙදෙනවා. ඒ කියන්නේ කවදාකවත් මේක නිශ්චල වෙන්න සමතුලිත වෙන්න විදිහක් නැහැ. ඒ නිසා මේකත් වැරදි. එතකොට පුතේ උත්තරේ විදිහට ගන්න වෙන්නේ මේක තමයි පළවෙනි එක. දැන් හරිනේ මේ දෙන්න සමානයි. ඒ දෙන්නගේ සංප්‍රයුක්තය හරි මැද්දෙන් එනවා පුතේ. ඒ දෙන්නගේ හරි මැද්දෙන් ක්‍රියාත්මක වෙනවා. සංප්‍රයුක්තය. ඒක හරියටම මේකට සමාන වුණොත් කැපිලා යනවා. එහෙම කැපිලා ගියොත් හරි නේද? මේ දෙන්නගේ සංප්‍රයුක්තය මෙහෙම හරි මැද්දෙන් උඩට එනවා. F3 බලය පල්ලෙහාට එනවා. ඒ දෙක සමාන වුණොත් කැපිලා යනවා. කැපිලා ගියොත් සමතුලිත වෙනවා. එහෙනම් සමතුලිත වීමේ හැකියාවක් හරි තියෙන්නේ මේ රූප හතර බැලුවාම මෙන්න මේක විතරයි. එහෙනම් පුතේ උත්තරේ අපිට ගන්න වෙන්නේ 10ට 1. 10ට 1. 10ට 1. ඊට පස්සේ පුතේ අපි යනවා 11 වෙනි ප්‍රශ්නෙට. ප්‍රශ්නාංක 11. 11 නෙමෙයි sorry රචනා ප්‍රශ්න වලට යනවා අපි. එසේ ප්‍රශ්න වලට යනවා. පළවෙනි ප්‍රශ්නේ පුතේ දීලා තියෙන්නේ මේක ඇවිල්ලා 1985 ආපු ප්‍රශ්නයක්. හරිද? ලිඳට සවි කර ඇති කප්පියක්. මෙන්න මෙහෙම පුතේ දීලා තියෙන රූප සටහනක්. මෙන්න මෙහෙම පුතේ කප්පියක් සම්බන්ධ කරලා තියෙනවා ලිඳට. මේ කප්පිය මෙයාලා නම් කරලා තියෙනවා A කප්පිය කියලා. A කියන කප්පිය. ඒකේ පුතේ මෙන්න මෙහෙම පණිට්ටුවක් තියෙනවා අපිට පේනවා. හරිද? මේ පැත්තෙන් පුතේ F බලයක් දීලා අදිනවා මං හිතන්නේ. ඔන්න ඔහොම රූප සටහනක් තමයි තියෙන්නේ.
මෙහෙම තියෙනවා පුතේ ලිඳ. හරිද? ලිඳේ මෙන්න මේ හරියට වගේ ජලය තියෙනවා. රයිට්. ඔන්න ඔහොම රූප සටහනක් තමයි දීලා තියෙන්නේ. දීලා මෙන්න මෙහෙම කියනවා. ලිඳට සවි කර ඇති කප්පියේ බර නිව්ටන් 250ක්ද? ලිඳට සවි කර ඇති කප්පියේ බර මේ කප්පියට බරක් තියෙනවා. ආහා. මේ කප්පියේ බර නිව්ටන් 250යි. ඒ කියන්නේ පුතේ මෙන්න මේ A කියන කප්පියේ එයාගේ බර ක්‍රියාත්මක වෙනවා. දැන් මේක එල්ලලා තියෙන්නේ. හරි. මේක එල්ලලා තියෙන්නේ මෙන්න මෙහෙම. එයාගේ බර ක්‍රියාත්මක වෙනවා පුතේ මැද්දෙන් නිව්ටන් 250ක්. හරිද? ඒ කප්පියේ බර කප්පියේ බර. හරි. ඊට පස්සේ කියනවා ජලයෙන් පිරී ඇති බාල්දියේ බර නිව්ටන් 200යි. මේකේ බර පල්ලෙහාට ක්‍රියාත්මක වෙනවා නිව්ටන් 200ක්. හරිද? කප්පියේ බර 250යි බාල්දියේ බර 200යි. රූපයේ පෙන්වා ඇති පරිදි කඹයට බලයක් යොදා ඇති විට ජලය පිරි බාල්දිය නිසලව පිහිටයි. මේ ජලය පිරි බාල්දිය නිශ්චලව තියෙනවා මේ කඹයට F කියලා බලයක් දීලා තියෙනවා. එතකොට ඔබ තේරුම් ගන්න ඕන දේ තමයි දැන් මේ බාල්දිය නිශ්චලව තියෙනවා කියන්නේ දැන් බාල්දියේ බර පල්ලෙහාට 200යිනේ. එහෙනම් පුතේ උඩට තන්තුවේ ආතතිය කීයක් එන්න ඕනද? බාල්දිය නිශ්චල නම් පල්ලෙහාට 200 නම් අනිවාර්යෙන් පුතේ උඩට 200 එන්න ඕනේ. එහෙනම් මේ තන්තුවේ ආතතිය කීයද? තන්තුවේ ආතතියත් මේ වෙලාවේ නිව්ටන් 200යි. මෙතන යොදලා තියෙන F බලය කීයද? ඒකත් නිව්ටන් 200යි. හරිනේ? ඇයි පුතේ දැන් මේක නිශ්චලයිනේ. එතකොට නිව්ටන් 200යි තන්තුවේ ආතතිය. දැන් මෙතන හිතුවොත් මෙතනත් තන්තුවේ ආතතිය නිව්ටන් 200යි මේ. මොකද එකම තන්තුවනේ පුතේ මේක. නිව්ටන් 200යි. එතකොට F බලය පල්ලෙහාට උඩට 200 ආයේ හැමතැනම නිශ්චලයි. තන්තුවේ හැම අංශුවක් ගානෙම මේ තන්තුවේ හැම අංශුවක් ගානෙම නිශ්චලයි. මේ කප්පිය බර අදාළ වෙනවද මේකට? නෑ නෑ. කප්පිය බර අදාළ වෙන්නේ නැහැ. කප්පිය බර වෙනම තියෙනවා පල්ලෙහාට 250ක්. මේ තන්තුව කතන්දරේ මේ පණිට්ටුවත් එක්ක තියෙන්නේ. ඒතර පණිට්ටුවේ බර 200ක් පල්ලෙහාට පණිට්ටුව නිශ්චල නම් උඩට 200ක් වෙන්න ඕනේ. එතකොට පුතේ තන්තුව පුරාම ආතතිය 200යි. එහෙනම් මෙතනින් පල්ලෙහාට යොදලා තියෙන්නේ 200යි. එතන තන්තුවේ උඩට ආතතියත් 200යි. එහෙනම් මෙතන යොදලා තියෙන බලයත් බලන්න අපෙන් අහන්නේ පිහිටයි නම්. බාල්දිය නිශ්චලව පිහිටයි නම්. පළවෙනි ප්‍රශ්නේ අහනවා F අගය කීයද කියලා. අයන්න F අගය කීයද කියලා අහනවා. අයන්න. ඉතින් F අගය අහන්න දෙයක් නැහැ. F අගයත් අනිවාර්යෙන් මෙතනින් අල්ලන් ඉන්නේ නිව්ටන් 200කින්. පණිට්ටුවේ 200ට. එතකොට මේ පැත්තේ 200 අර පැත්තේ 200 බැලන්ස් වෙනවනේ. හරි. එහෙනම් පුතේ මෙතන යොදලා තියෙන අල්ලන් ඉන්න බලය නිව්ටන් 200යි. ආයන්න අහනවා කප්පිය එල්ලා ඇති AB කම්බියේ ආතතිය සොයන්න. ආහා. මෙන්න මෙතන පුතේ ඒගොල්ලෝ නම් කරලා තියෙනවා මේ කප්පිය A මෙතන B. මෙන්න මේකේ ආතතිය අහනවා. හොඳ ප්‍රශ්නයක්. හරි. ඔන්න ඔතන ආතතිය අහනවා කප්පිය සුමට බවත්. මේ කප්පිය ඝර්ෂණයක් නෑ. කප්පිය සුමටයි. කඹයේ බර නොසලකා. ඒ කියන්නේ පුතේ මේ කඹයට බරක් නෑ කියලා හිතන්න කියලා කියනවා. කඹයට බරක් නෑ කියලා හිතන්න කියලා කියනවා. ඔන්න බලන්න මම ලස්සනට රූපේ සටහන ඇදලා ඔයාලට පැහැදිලි කරනවා. දැන් මෙන්න මෙහෙමනේ පුතේ ඔය කප්පිය එල්ලලා දිනු ටිකක් ලොකු කරලා අඳිමු. මෙන්න මෙහෙම කප්පිය එල්ලලා දිනනවා. හරිද? මම මේ තන්තුවේ ආතතිය තමයි අහන්නේ. දැන් මේ තන්තුව නෙමෙයි ඈ. ඒ පුතේ බාල්දියකට ගහලා තියෙන තන්තුවනේ. ඒක වෙනයි කප්පිය එල්ලලා තියෙන තන්තුව වෙනයි. ඒ පටල ගන්න එපා. බාල්දියකට ගහලා තියෙන තන්තුව මෙහෙම යන්නේ. ඒක සම්බන්ධයක් නැහැ කප්පිය එල්ලලා තියෙන තන්තුවට. කප්පිය එල්ලලා තියෙන තන්තුවේ ආතතිය තමයි අපෙන් අහන්නේ. හරි. ඒක තමයි මෙතන A ලක්ෂය, මෙතන B ලක්ෂය. ඔන්න ඕකේ ආතතිය අහනවා. රයිට්. එතකොට පුතේ ඔබ තේරුම් ගන්න. හරි. දැන් කප්පිය බර කොහොමද පල්ලෙහාට එනවනේ? කොච්චරද? නිව්ටන් 250යි. හරිද? ඒක ඔබ පිළිගන්න ඕනේ. කප්පිය බර කොහොමද පල්ලෙහාට එනවා 250යි. ඊට පස්සේ පුතේ ඔබට තේරෙනවද මේ බලන්න මේ තන්තුවෙන් කප්පිය පල්ලෙහාට දෙනවා මේ ඊතලේ. දැක්කද? කප්පිය පල්ලෙහාට දෙනවා තන්තුවේ ආතතිය 200යිනේ. රයිට්. එහෙනම් මෙන්න මේ කප්පිය වටා යන මෙන්න මේ තන්තුව පහළට ඇදෙනවා කොච්චර බලයකින්ද? තන්තුවේ ආතතිය නිව්ටන් 200යි. පැහැදිලිනේ? හරි. ඒ වගේම පුතේ මේ පැත්තෙන් ගිහිල්ලා ඒන තන්තුවත් මෙතනින් පල්ලෙහාට ඇදෙනවා කොච්චර බලයකින්ද? එතනින් පල්ලෙහාට ඇදෙනවා පුතේ තව නිව්ටන් 200කින්. එහෙනම් මෙහෙන් එන තන්තුව මෙහෙම පල්ලෙහාට එතනිනුත් ඇදෙනවා. ඒ පැත්තෙනුත් ඇදෙනවා කොච්චර බලයකින්ද? නිව්ටන් 200 බලයකින්. හරි. දැන් පුතේ බලන්න පල්ලෙහාට බල කීයක් තියෙනවද කියලා ඔබම හිතන්න. පල්ලෙහාට බල ඔක්කොම කීයද? 200යි 250යි ඔක්කොම පල්ලෙහාට කීයද? 650ක් නිව්ටන්. එහෙනම් පුතේ පල්ලට තියෙනවා කොච්චර බල තියෙනවද පුතේ? මේ ඔක්කොගෙම එකතු ඔක්කොම පල්ලෙහාට මේක ඔක්කොම පල්ලෙහාට. නිව්ටන් 650ක්. දැන් මේ කප්පිය නිශ්චල වෙන්න නම් ඔබ හිතන්න මේ කප්පිය නිශ්චල වෙන්න නම් උඩට කීයක් තියෙන්න ඕනද පුතේ? මෙතන තන්තුවේ ආතතිය කීයද? එහෙනම් නිව්ටන් 650යි. දැක්ක නේද? ලස්සනට එහෙම උත්තරේ ගන්න. හරි. රයිට්. එතකොට මෙතනින් පල්ලෙහාට 200කින් ඇදෙනවා, මේ පැත්තෙන් පල්ලෙහාට 200කින් ඇදෙනවා. ඒ ඇවිල්ලා තන්තුව.
ඊට පස්සේ කප්පිය බර තියෙනවා 250 පල්ලෙහාට සමස්තය පුතේ 650 පල්ලෙහාට තියෙනවා. එහෙනම් පුතේ ඒක බැලන්ස් කරන්න අනිවාර්යෙන් උඩට කීයක් තියෙන්න ඕනද පුතේ? උඩට නිව්ටන් 650ක් තියෙන්න ඕනේ. එතකොට තමයි මෙතන නිශ්චල මේ පද්ධතිය නිශ්චල වෙන්නේ. මොකද පල්ලෙහාට 650යි නා උඩට 650ක් එන්න ඕනේ. මෙන්න පුතේ උඩට එන 650 මේ තියෙන්නේ. තන්තුවේ ආතතිය විදිහට. එහෙනම් මෙතන ආතතිය අපෙන් අහන්නේ කීයද පුතේ උත්තරේ? නිව්ටන් 650යි. හොඳ ප්‍රශ්න දෙකක් ඈ. නිව්ටන් 650යි. හරි. එතකොට පුතේ මේ ප්‍රශ්නේ එතනින් ඉවර වෙනවා. ඊට පස්සේ පුතේ අපි යනවා තුන්වෙනි ප්‍රශ්නෙට. නෑ ප්‍රශ්න අංක 2. රචනා ප්‍රශ්න 2යි තියෙන්නේ කතා කරන්න. ඔන්න කතා කරේ ඔය 1985 ඇවිල්ලා තියෙන එක. ඊට පස්සේ පුතේ 1996 එකක් ඇවිල්ලා තියෙනවා. ඒක තමයි දෙවෙනි ප්‍රශ්නේ. ඒකත් බලමු. දෙවෙනි ප්‍රශ්නේ 1996 ආපු රචනා ප්‍රශ්නේ මෙන්න මෙහෙම 3 ඒක තුන්වෙනි කොටස තුන්වෙනි ගාන කියලා ඒගොල්ලෝ නම් කරලා තියෙනවා. හරි. රාම අදින්නෙක් පොල් ගසකට නැග ලපටි පොල් මල තලා මුට්ටියක් එල්ලා තවත් ගසකට මාරු වෙයි. අර ඔයාලා දැකලා දිනවා පුතේ මෙහෙම ඔන්න ඔය ගහෙන් ගහට යනවා මේ පොල් ගහ කියලා හිතන්නකෝ. හරිද? මේ අනිත් පොල් ගහ කියලා හිතන්නකෝ. ඔයා දැකලා තියෙනවා මෙහෙම ගහෙන් ගහට යනවා මෙන්න මෙහෙම අතුර කියලා අපි ඔකට කියන්නේ නේද? ඔන්න ඔය වගේ ලණු දෙකක් බැඳලා ඔය ලණු දෙක මත එල්ලිලා තමයි මෙයා යන්නේ මෙහෙම. ඔන්න ඔහම මේක ලණුව මත ඇවිදගෙන යනවා අනිත් ලණුව එල්ලිලා. ඔන්න ඔහම අතුර යනවා කියලා අපි ඔකට කියන්නේ. හරිද? ඒතකොට මේ පොල් ගහෙන් රා මැදලා ඉවර මේ පොල් ගහෙන් රා මැදලා ඉවරලා මෙයා මේක දිගේ මේ අනිත් පොල් ගහට යනවා. බහැලා නගිනකොට වඩා ඒක ලේසියිනේ. ඒ නිසා මේගොල්ලෝ කලින්ම අතුර බැඳගෙන තියෙන්නේ. ඕකට කියන අතුර යනවා කියලා. හරි. රාම අදින්නෙක් පොල් ගසකට නැග ලපටි පොල් මල තලා මුට්ටි එල්ලා තවත් ගසකට මාරු වෙයි. මෙසේ ගසින් ගසට මාරු වන්නේ රූපයේ දැක්වෙන පරිදි ගස් දෙකක් අතර බැඳ ඇති කඹ දෙකක් ආධාරයෙන්. බස් දෙකක් මත බැඳ ඇති කඹ දෙකක් ආධාරයෙන්. මේ අතුර ලෙස හඳුන්වයි. හරි. අතුර යන විට යටපොට හදිස්සියම කැඩී යනවා. පුතේ මෙයා කකුල් තියන් ඉන්න මේ ලණුව කැඩලා යනවලු හදිස්සියම. හරි. අතුර යන විට මේ යටපොට හදිස්සියම කැඩී යයි. මිනිසාට උඩු පොටේ 1 ලක්ෂයකින් එල්ලී සිටීමට උඩු පොටේ මෙයාට එක අතකුත් අතෑරුණ කියලා නැත්නම් අත් දෙකෙන්ම හරි එක තැනකින් තමයි එල්ලිලා ඉන්නේ. 1 ලක්ෂයකින් එල්ලී සිටීමට සිදු වූයයි සිතන්න. එවිට මිනිසා එල්ලුණු ලක්ෂය මත ක්‍රියා කරන බල මොනවද කියලා අහනවා. පුතේ මේ කඹේ දැන් මෙහෙම වැඳලා තියෙනවනේ ගස් දෙකේ. හරිද? පුතේ යටපොට කැඩිලා යනවා. යට බැඳලා තියෙන පොට ඔන්න කැඩලා ගියා. හරිද? කැඩලා ගියා. යටපොට කැඩලා ගියා. දැන් මේ මිනිස්සයාට සිදු වුණාලු එක තැනකින් එල්ලිලා ඉන්න. හරි? දැන් අපි දන්නවා මෙතනින් එල්ලිච්ච ගමන් මේ ලණුව පොඩ්ඩක් මෙහෙම පාත් වෙලා මෙන්න මේ හැඩයට එනවා නේද? මිනිස්සයා එල්ලිලා ඉන්නේ දැන් මෙතන. ඔන්න අත් දෙක කොහොම තියලා දැන් මේ මිනිස්සයා එල්ලිලා ඉන්න උතන. යටපොට කඩලා ගියා. හරි දැන් ඔහොම මිනිස්සයා එල්ලිලා ඉන්නවා. දැන් අපෙන් අහනවා එවිට මිනිසා එල්ලුණු ලක්ෂ්‍ය මත ක්‍රියා කරන බල මොනවද කියලා. හරි පුතේ මෙන්න බලන්න දැන් මිනිහා මෙන්න මේ ලක්ෂ්‍ය එල්ලිලා ඉන්නේ. මිනිහාගේ බර මුලින්ම පල්ලෙහාට එනවා. කොහොමද මිනිහාගේ බර තියෙනවනේ පල්ලෙහාට? W. මිනිහාගේ බර තියෙනවා පල්ලෙහාට W. ඒතර පුතේ මේ තන්තුව මේ පැත්තට ක්‍රියාත්මක වෙන ආතතියක් එනවා මේ තන්තුවේ මේ පැත්තට ක්‍රියාත්මක වෙන ආතතියක්. ඔන්න ඔහොමනේ බලෙන්න ඕනේ. හරි දැන් තන්තුව මේ තන්තු කැලේ මේ පැත්තට ක්‍රියාත්මක වෙන ආතතිය මම T1 කියලා ගන්නම්. ඒ වගේම පුතේ මේ තන්තුවේ මේ පැත්තට ක්‍රියාත්මක වෙන ආතතිය T2 මේ කැලේ. මේ තන්තු කැලේ මේ පැත්තට ආතතිය මේ තන්තු කැලේ මේ පැත්තට ආතතිය T2. හරි. ඔන්න ඔහොමයි පුතේ බල ටික එන්න ඕනේ. ඒතකොට අපි බල ටික තනි ලක්ෂය ඇන්දොත් මෙන්න මෙහෙම මේ පැත්තට මේ ඊතලේ ගන්න T2 ආතතිය මේ තන්තු කොටසේ මේ පැත්තට T1 ආතතිය. හරිද? ඒ වගේම මිනිස්යාගේ බර පුතේ මෙතනින් පල්ලෙහාට එනවා W. මෙන්න මේ ටික තමයි බල ටික. හරි. දැන් මේක කියන්නේ අතුරේ යන වෙලාවේ හදිස්සියෙම මේ යට තිබ්බ ලණු කඩලා ගියාලු. මිනිසා උඩු පොටේ එල්ලෙනවලු 1 ලක්ෂයක. ඒ එල්ලුනහම මිනිසා මත ක්‍රියා කරන බල ටික රූප සටහන යඳින්නලු. මෙහෙම ඇඳත් කමක් නැහැ පුතේ. මෙහෙම ඇඳත් කමක් නැහැ. හරි. රයිට්. එතකොට එහෙනම් ඔන්න පුතේ රචනා ප්‍රශ්න ටික කතා කරා. ඔන්න බල සමතුලිතතාවය කියන කොටසට අදාළව මේ වෙනකන් ඇවිල්ලා තියෙන ඔයාලට ඇවිල්ලා තියෙන MCQ ටික සහ රචනා ප්‍රශ්න ටික කතා කරා. ඊට පස්සේ පුතේ අපි කතා කරනවා ඊළඟට අපි කතා කරන්නේ මෙන්න මේ කොටස. මොකක්ද දන්නවද පාඩම? ඊළඟ සම්මන්ත්‍රණයේදී අපි කතා කරන්නේ ඒක නම් ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒක ලේසි පාඩමක් නෙමෙයි. ඊළඟට අපි කතා කරන්නේ පුතේ ද්‍රව ස්ථිතික පීඩනය හා එහි යෙදී
ද්‍රවස්ථිතික පීඩනය හා එහි යෙදීම කියන කොටස තමයි. එතකොට මේ අපි අද මේ ඇවිල්ලා 7 වෙනි සෙමිනාර් එකනේ. එතකොට ද්‍රවස්ථිතික පීඩනය හා එහි යෙදීම කියන එක මම කතා කරන්න පුතේ 8 වෙනි සෙමිනාර් එක විදිහට. ඒකේ තියෙනවා පුතේ ඒකේ නම් ප්‍රශ්න ගොඩක් තියෙනවා මේ පොඩ්ඩක් නෙමෙයි ඈ. ඒකේ MCQ තියෙනවා MCQ 30ක් තියෙනවා. ඊළඟට පුතේ ව්‍යුහගත රචනා ප්‍රශ්න තියෙනවා 4ක්. රචනා ප්‍රශ්න තියෙනවා පුතේ 10ක්. හරි ලොකු කොටසක්. හරි එතකොට එහෙනම් ද්‍රවස්ථිතික පීඩනය හා එහි යෙදීම කියන එකත් එක්ක ඒ කියන්නේ අපේ සම්මන්ත්‍රණ මාලාවේ 8 වෙනි සම්මන්ත්‍රණයත් එක්ක හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.